Mira, mamita, si la cata que la tiene más trucada. Sado, sado, sado. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Iti piso bhagava araham samma sambuddho vijja charana sampanno sugato lokavidu anuttaro purisa dhamma sarati satta deva manusana buddho bhagavati swakato bhagavata dhammo sandittiko Akaliko ebasiko opanaiko pacattang meditapo vinyo heti. Supatipanno bhagavato savaka sangho ujupatipanno bhagavato savaka sangho nyayapatipanno bhagavato savaka sangho samichipatipanno bhagavato savaka sangho yadidan chattari purisa yugani Atta purisa pugala, esa bhagavato savaka sangho, ahuneyo, pahuneyo, dakkineyo, anjali karaneyo, anuttara punyakettam, lokasati. Sadhu, sadhu, sadhu. Samanta chakravalesu. Atra gacchantu devata saddhammam munirajas sunantu saggamukkadam dhammasavanakalo ayam madanta dhammasavanakalo ayam Badanta Dhamma Savana Kalo Ayana Badanta Sadhu, Sadhu, Sadhu Teruhan Saranai Kupul Mahatmya Avasarai Obutumata Mena Daham Mandapya Aramba Kirimata Terima kasih banyak, jamin yang saya tulis silu dengan anda. Apa yang ada, jamin yang mana matrika itu pasubim karena kita tiba ni, mana mata kaki itu jamin yang mana muka anda? Yoniso manusikariat, ayoniso manusikariat, pilih bandingan yang pul mahatnya. Hari, yoniso manusikariat, ayoniso manusikariat. Mama mulim mati anu na, me ayah. Visheshama me dhamma mandape inna silu dena me tathagatayan wahansege me wacana saralawa me ara hama welawema eka nikan onama kenekuta watahennawu dahamak nowana bawa hondin avabodha karaganna me sayama wacanayakma adhika pragnyawakin dakti yutu me dewal me tathagatayan wahanse vigraha karala tiyenne Itu kata, ini ekonisai budhaham tata kata nasi, ini apa tak kipahadan ini, mage darme pratnyawan tinta, pamana mai, dus pratnyawan tinta, nona bawa api mata mata kai, cahamni ama mata evalat ibu na sutra, ananda sutre, ananda sutre do, ananda sutre, ananda sutre, anuruddha sutre, anuruddha sutre, hendak pahadala deno, ini mage dharma, keveni putgale anta dekela, ekonisah. Kisah melalui ke, me tatagatyan manusia ini utum dahama, galapana usaha kerana apa, me samudhilo ke inna vidya agni kutuat, jiwa vidya agni kutuat, bahutri vidya agni kutuat, yam kisi apun darshini ke kutuat, me takali nabi huno, hati takali itu darshini ke kutuat, kisut swante ita, em guluk ko me yam yam darshan idripat kerupaya, eva samaga Adukannya ni kang ahalak itu, tapi kian basic football dekat itu, tenna bem itu tak agitnya nuansa, game ini gambar udah hamik ni sama, ada api sahaja kerana balaparut tenna, me yonso manusia hari kini wacanaya, ketaram gambaring
අධ්‍යයනය කොට අවබෝධ කොට ගත යුත්තද කියන එක පිළිබඳ මම යමක් විග්‍රහ කරන්න උත්සාහ කරනවා. එසේ නැතිනම් අපි අර කුඩා කාලේ මේ පාසලේ ඉගෙන ගත්තු අපි යෝනිසෝ මනසිකාරය කියන එකට එංගලුගේ මේකද හොඳ සිහියෙන් ඒකනේ යෝනිසෝ මනසිකාරය අපි අපි කියපු අපි අහපු වචනේ එළඹ සිටි සිහිය ඒ වගේ විවිධ වචන මේකට තියෙනවා. යෝනිසෝ මනසිකාරය යහපත් සිය යහපත් දැක්ම එවැනි විවිධ අර්ථකථනයන් තියෙනවා. නමුත් නුඹලා හිතන පතන කතන්දරයක් නෙමෙයි මේ තථාගතයන් වහන්සේ විග්‍රහ කරපු යෝනිසෝ මනසිකාරය පිබිදීම යන්න. ඒකට අපි නිකන් කෙටි කෙටි සටහනක් දීලා ඊට පස්සේ අපි යමු අපි ඒ සූත්‍රයට. චමිනම හිමිසිරි අරගන්න ඕන. මේක එක සූත්‍රයකින් අපිට මනාකොට පිළිබිඹු වෙනවා. මේ සූත්‍රය තමයි මේ යෝනිසෝ මනසිකාරය පිළිබඳ කතා කරනකොට ආශ්‍රව ප්‍රහාණය කිරීම පිළිබඳ අපිට විග්‍රහ කරපු සබ්බාස සූත්‍රයේ යම් කොටසක් අපි කතා කරමු. මේකේ තියෙන ගැඹුර එතකොට අපිට යම් විදියකට අවබෝධ කරගන්න පුළුවන්. මේක දැම්මම ඕනේ මම කියන්නම් චාමියා මට ගන්න එක වෙලාව. යෝනිසෝ මනසිකාරය කියන එක අපිට හම්බ වෙනවා සෝතාපට්ටි අංග හතරක් කියනවා චාමිනියම. මොනවද සෝතාපට්ටි අංග හතර? කර්යයන් මිත්‍ර සේවනය, සද්ධර්ම ශ්‍රවණය, යෝනිසෝ මනසිකාරය, ධම්මානුධම්ම ප්‍රතිපදාව කියලානේ සෝතාපට්ටි අංග හතර තියෙන පුළුවන්. ඔව්. එතකොට මේ බලන්නකෝ දැන් එතනදී යෝනිසෝ මනසිකාරය කියන්නේ තුන්වෙනි අංගේනේ. ඒකේ පළවෙනි අංගේ වන්නේ කල්‍යාණ මිත්‍ර සංසේවනය. එතනදී කල්‍යාණ මිත්‍රයා කියන එකත් ලඝුවට සකන්න එපා. කල්‍යාණ මිත්‍රයා කියන්නේ පැහැදිලිවම සෝවාන් මාර්ගයට පිවිසි කියන එකයි. එමයි. මාර්ගයේ දුටු පුද්ගලයෙක්. ඒතර මාර්ගයේ දුටු පුද්ගලයෙකුගේ ධර්මය සද්ධර්මයනේ. ධර්මස්සවණේ නෙමෙයි එතන කියන්නේ සද්ධර්මස්සවණේ. එතකොට තථාගතයන් වහන්සේ කියනවා සද්දම්මෝ පරම දුර්ලභෝ කියලා. ඒ කියන්නේ මේ දුර්ලභ වූ සද්ධර්මය යම් විදියකට ශ්‍රවණය කළොත්. කාගෙන්ද ශ්‍රවණය කරන්නේ? කල්‍යාණ මිත්‍රයාගෙන්. මෙන්න මේක ශ්‍රවණය කරනකොට නුඹගේ ප්‍රඥා චක්ෂුෂය අවදි වීමක් සිදු වෙනවා. මොකද්ද මේ වචන වලට බය වෙන්න එපා. ප්‍රඥා චක්ෂුෂය කියන්නේ ප්‍රඥා ඇස. ඒ කියන්නේ මේ මස් ඇස නෙමෙයි. මේ අපේ අපි අර එක එක යෝගීවරුන් අවදි කරන කුණ්ඩලිනී අවදි කරනවා කියන්නේ මොකද? නිකන් කොටයක් වගේ එකද කුණ්ඩලිනී. කුණ්ඩලිනී කියන්නේ මම හිතන්නේ සරතය දන්නා මට වැඩිය මේ ඒ කියන්නේ යම්කිසි කෙනෙකු භාවනාමය කාර්තව්‍යයක යෙදিলা යම්කිසි වෙලාවක ඔහුගේ ඥාණය යම් තැනක එක සම්බන්ධ වීමක්. ඒ කියන්නේ ඍෂිවරය කරපු දෙයක්. එතනත් යම්කිසි විශ්වයට සම්බන්ධ වීමකේ මේ කියන්නේ මනස අවදි වීමක් නේ එතනදි සිදු වෙන්නේ. මේ භවනා යෝගීකු මේ භවනා කියන්නේ සමත භවනා මම කියන්නේ. එයාටත් පුළුවන් යම්කිසි වෙලාවක යම් ආකාරයේ මනස අවදි කිරීමක් කරන්න. එතන මේ කල්යාණ මිත්‍ර සංසේවනයේ සද්ධර්ම ශ්‍රවණය තුල අවදිවන්නේ ප්‍රඥායස. ඒ ප්‍රඥා ඇස අවදි වීම තුල තමයි ජාමිනී අම්මා මේ පුද්ගලයෙකුගේ යෝනිසෝ මනසිකාරය පිබිදෙන්නේ. මොකද යෝනිසෝ මනසිකාරය පිබිදෙනවා කියන්නේ එයා ලෝකේ දිහා දකින ආකාරය මේ සමස්ත බිලියන 7.9 දකින ආකාරය නොවේ එතෙන් පටන්. يعني ඉච්චරම ගැඹුරුයි මේ යෝනිසෝ මනසිකාරය කියන වචනේ. එකෙනසෙන් නිකන් මේ ආවට ගියාවට නිකන් කටවචාල තමට යෝනිසෝ මනසිකාරයෙන් හිටියා නම් හරිනේ. දැන් හිටපැටි මේ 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 මට මතක ඇහෙලා තියෙනවා දැන් ගෙවල් වල මේ අපේ ගෙවල් වල කුස්සිය වල වැඩ කරන අම්මලත් කියනවා මේ යෝනිසෝ මනසිකාරයෙන් ඔය කංකු මිටිය කපන්නේ. ඒ වගේ ඒ වගේ ඒක මේ තථාගත දහම හැල්වට ලක් කරන්න එපා චාමිනිය අම්මා කවදාකවත්. ඒක හැල් ඒක උන්වහන්සේට කරන මා විශාල අපහාසයක්. පැහැදිලිද? දැන් මේක අද සාකච්ඡාව අවසන් වෙනකොට ජාමිනම්මලට පෙරේ කෙනෙකුගේ යෝනිසෝ මනසිකාරය කියන එක කතරම් ප්‍රබල මේ අවස්ථාවක්ද කියන එක පැහැදිලිද? එහෙමයි. මම මේක පහදලා දෙන්නම්. යෝනිසෝ මනසිකාරය පිබිදෙනවා කියන එක කතරම් කතරම්ම ඒ කියන්නේ අවංකවම කියන්නද
යෝනිසෝ මනසිකාරය පිබිදෙනවා කියන්නේ ඔව් මාර්ගයට අවතීර්ණ වුණා. මොන මාර්ගයටද? ආර්ය මාර්ගයට. ආර්ය මාර්ගය. සෝවන් මාර්ගය. ආර්ය මාර්ගයට සෝවන් මාර්ගයට පිවිසියා කියන එකයි. අන්න ඉන් එහාට උට තියෙනවා ගමන් කළ යුතු මාර්ගයක්. අද මම ඒකත් සම්බන්ධ කරන්නම් යම් විදියක ආරෂ්ඨාංගික මාර්ගයේ ගමන් කිරීම ඔව් ආරම්භ කරන්න. ඒක නිසා මේ මේක මේ සුදුපටු කතාවක් නෙමෙයි. තොර කල්යන් මිත්‍ර සංසේවනය දුර්ලභ වූ සද්ධර්මයේ ශ්‍රවණය ප්‍රඥායස පිබිදීම යෝනිසෝ මනසිකාරය ඉන්නහාට ධම්මානුධම්ම ප්‍රතිපදාව. එතකොට මේක කොතරම් ප්‍රබලද? මේක මේ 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 අංග හතර සම්පූර්ණ වන පුද්ගලයා කවුද? සෝතේට ආපන්න වූ සෝතාපන්න පුද්ගලයා. එහෙමයි. සෝහන් පුද්ගලයා. එතකොට මේක මේ සෝහන් පුද්ගලයා අර දසවැදෑරුම් සංයෝජන ධර්මයන්ගේ පළවෙනි තුන කඩනවා චාමිනිය මම මේ වෙලාවේ. එහෙමයි. ඒ කියන්නේ ඒ පුද්ගලයා කවුරු හෝ ඒවා මෙන්න මේ අංග හතර සම්පූර්ණ කළාද ඔහු සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාසය යන මේ තුන් සංයෝජන ධර්මයන් මොනෙන්ද ප්‍රහාණය කරන්නේ? දර්ශනෙන් පහත. දර්ශන මේ දර්ශනය තමයි දැක්ම තමයි මේ අවදි වුණා කියන්නේ. මොකද මේ මේ දැක්ම දැක්කීම තමයි යෝනිසෝ මනසිකාරය කියන්නේ. හොඳට මතක තියාගන්න. එහෙමයි. මේ යෝනිසෝ මනසිකාරය කියන්නේ මේ මෙන්න මේ දැක්ම මේ පුද්ගලයාගේ මේ දහම් මැස පහළ වීම ධම්ම චක්ෂුෂය අවදි වීම ප්‍රඥා උද්දපාදී වීම ඥානං උදපාදී වීම ආලෝක උදපාදී වීම සියල්ල සිදුවෙන්නේ මෙතනදි තමයි. ආයි මගදී නෙමෙයි ජාමිනියා. මම මේක තමයි මේ මේ මේක තමයි මේ පුද්ගලයා, ඒ කියන්නේ දැන් ඒසේ මගට බැසපු පුද්ගලයාට තව අලුතෙන් අවබෝධ කරගන්න දෙයක් නැහැ. දැන් තියෙන්නේ යාට එයාගේ තියෙන කෙලෙස් කන්ද එයා දන්නේ නැහැ. ඒ අවිද්‍යාගත කාලය තුල රැස් කරපු කෙලෙස් ප්‍රමාණය, ඒ කෙලෙස් ප්‍රහාණය ගමන ආරම්භ කිරීම පමණයි. ඒ ගමන ආරම්භ කරනකොට එයාගේ පවත්වගෙන එයා දිගටම උත්සාහ කරන්න ඕන, කන්ටිනියු කරන්න, පවත්වාගෙන යන්න කුමක්ද? යෝනිසෝ. ඒ අවබෝධ කරගත්තව අවබෝධය තුලින් ලෝකේ දැකීම නැත්තම් යෝනිසෝ මනසිකාරය. මං කියන එක පැහැදිලිද? කවුරු හරි මේකට කතා කරන්න පුළුවන් ඕගලන්ට, මේ අලුත් අයට පැරණි අය ඕන කෙනෙක් කතා කරන්න. මං කියන එක පැහැදිලිද? ඒතර මෙන්න මේ යෝනිසෝ මනසිකාරය තමයි ශාමිනිය අම්ම අද අපේ මාතෘකාව. මේ කියන යෝනිසෝ මනසිකාරය කංකුම් මිටියක් කපනකොට තියෙන සිහිය, එන්ජින් එකක මොනවාද ටයිමින් තියෙනකොට තියෙන සිහිය, එහෙම නැත්නම් මොකක් හරි තමන්ගේ කම්පියුටර් එක වැඩ කරනකොට තියෙන යෝනිසෝ මනසිකාරය නෙවෙයි. ඒකත් යෝනිසෝ මනසිකාරය කියලා ගන්න පුළුවන් කෙනෙකුට. පැහැදිලිද? ඒකත් යෝනිසෝ මනසිකාරය හැදියට කෙනෙකුට ගන්න පුළුවන්. ඒක ඒ මොන යෝනිසෝ මනසිකාරයද මේ? ඒක සම්මුතියේ සිහිය. අන්න හරි. සම්මුතියේ සිහිය පිහිටා වැඩ කිරීම. ඒ යෝනිසෝ මනසිකාරයයි මේ තථාගතයන් වහන්සේ විග්‍රහ කරපු යෝනිසෝ මනසිකාරය කියන්නේ අහසයි පොළොවයි. කවදාවත් සම්බන්ධ කරන්න බෑ. ඒ නිසා මේ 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 උතුම් ගැඹුරු බුද්ධ භාෂිතයට, බුද්ධ වචනයට කවුරු හරි විහිළු කරන්න එපා. ඒවා මං ආසනයේ සමහර වෙලාවට මං දැකලා තියෙනවා. අපි ඔය ගමන් බිමයි යනකොටත් ඒ බුද්ධ වචන දාලා කතා කරනවා සමහර අය. මේ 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 ඒක දානවා මේ මේවට. දැන් දැන් මං අද අපි සහභාගී වුණු යම් තැනක ඒ ඒක පුද්ගලෙක් කිව්වා මේ පංචස්කන්ධය කියලා ශරීරයට. මේ අපේ පංචස්කන්ධය මේ ශරීරය කියලා කෙලිම කටින්ම කිව්වා. මම හිතන්නේ වරුණත් අහගෙන හිටියා. ඉතින් ඒවා කතරම් අඥාන මොඩ කතාද කියලා. දැන් ඒක නිසා කවදාකවත් මේ උතුම් බුද්ධ වචන ජාමිනිය අම්මා මේ සම්මුතිය පාවිච්චි කරන්න එපා. පාවිච්චි කරන්න එක පාප. ඒකට දැන් ඔබලාට පේනවද යෝනිසෝ මනසිකාරය පිබිදෙනවා කියන්නේ සෝහන් මගට පැමිණියා කියන එකයි. යෝනිසෝ මනසිකාරය පිබිදුනා කියන්නේ යමෙකු මෙතේ කාලයක් සංසාරයක ගමන තුල, ඒ කියන්නේ නුඹ යෝනිසෝමනසිකාරයේ පිබිදුණාත් සමගම නුඹට මොකද්ද
මේ සත්‍ය හතරක අවබෝධයකුත් වෙන්න ඕනේ ගමන්. මොකද්ද? චතුරාර්ය සත්‍ය. ඒක කියන්නේ ඒක නිසා යෝනිසෝමනසිකාරය කියන එක භාවිත කරන්න එපා. මේ උතුම් බුද්ධ වචනේ ශ්‍රී මුඛයෙන් ලෝට් හෙලි කරා වූ මේ තමන්ගේ වෘත්තියක ඒක මනසිකාරයක් තමයි. යහපත් සිය තමයි. ඒක මේකට සම්බන්ධ කරන්න එපා. හරි, දැන් අපි බලමු මේ යෝනිසෝ මනසිකාරය යන්න පුබුදවා ගැනීම අපිට තථාගත දේශනාවකින් කෙතරම් ගැඹුරින් ඉස්මතු වෙනවාද කියලා. ඊට පස්සේ අපි ඒක ගලපමු දම්සක් පැවතුම් සූත්‍රයටත්. ඒක ගලපමු. දැන් දම්සක් පැවතුම් සූත්‍රයේ කොතනකවත් තියෙනවද යෝනිසෝ මනසිකාරය පිබිදුනා කියලා? නැහැ, සඳහන් වෙලා නැහැ. සඳහනක් නැහැ. මම ඔයගලට පෙන්නන්නම්. එතනදී යෝනිසෝ මනසිකාරය පිබිදෙනවා. ඊට පස්සේ අපි කියමුකෝ සබ්බාස සූත්‍රයේ යෝනිසෝ මනසිකාරය ගැන කතා කරනකොට එතන තියෙනවද මේ කොතනකදීවත් සමුදය නිරෝධය දැක්ක කියලා? නැහැ. එතන ඒක නෙමෙයි. එතකොට මේවා එකිනෙකට සම්බන්ධ වෙනවා. මේ එකිනෙකට සමාන වෙනවා. ඒක නිසායි අපි මේවා ගැන මනාකොට අවබෝධයෙන් මේවට සම්බන්ධ විය යුත්තේ. මේවා දැකිය යුත්තේ. දැන් අපි ජාමිනි අම්මා කැමති නම් මට ගන්න අර සූත්‍රය පොඩ්ඩක් කුමක්ද? සබ්බාස සූත්‍රය. මේ සබ්බාස සූත්‍රය ඔව් පොඩ්ඩක් අරගන්න. මේ සූත්‍රය හොඳට මතක තියාගන්න මේ අය. මේ සූත්‍රයේ එල්ල කරලා තියෙන්නේ යෝනිසෝ මනසිකාරය කියන එක ගැන කතා කරන්න නොවෙයි. මේ සූත්‍රයෙන් විග්‍රහ වන්නේ මේ අප විසින් රැස් කරන ලද අවිද්‍යාගතව රැස් කරන ලද ආශ්‍රව, නැත්නම් කෙලෙස් සහිත ආශ්‍රව ප්‍රහාණය කිරීමක් ගැනයි. මේක නිසා ඒක ගැන හිත යොමු කරන්න එපා. මම මේ සූත්‍රය අරගන්නේ උඹලන්ට මොකද්ද මේ යෝනිසෝ මනසිකාරය කියන එක සහ මේක කොහොමද පටිච්ච සමුප්පාදයට සම්බන්ධ වෙන්නේ, මේක යෝනි මේ කියන මේ සිද්ධාන්තය තුළ කොහොමද කෙනෙකු ආර්ය ශ්‍රාවකයෙකු වන්නේ කියන එකයි මේකද කියන්නේ. කියන ආර්ය ශ්‍රාවකයෙකු නොවන පුද්ගලයෙකුට කෙලස් ප්‍රහාණය කිරීම ආරම්භ කරන්න බෑ. ඇයි ආරම්භ කරන්න බෑ ශාමිනි අම්මා? එයා දන්නේ නෑ එයාට කෙලස් රැස්ුනේ කොහොමද කියලා. රැස්වෙච්ච විදිය දන්නේ නැතුව අස්කිරීම කරන්න හම්බ වෙන්නේ නැහැ. රැස් කිරීම දුටු පුද්ගලයා පරණේවා අස්කරනවා නෙවෙයි, ඒක අවදි වෙලා එනකොට ඒ තැන්වලදී අතහරිනවා, ප්‍රහාණය කරන සබ්බං පහය සියල්ල ප්‍රහාණය. ඒ ප්‍රහාණය කරනකොට එයා ඒක අතාරින්නේ ඇලීම් ගැටීම් වලින් බැහැර කරනවා මිස එයාට මතකේ ඩිලීට් කරනවා නෙවෙයි, මතකේ නැති කරනවා නෙමෙයි. වෙනදා පරිදිම මතකේ තියෙනවා. ඒ යම් යම් කිසි ද්‍රව්‍ය වස්තුවක් රූපයක් ශබ්දයක් ගන්ධයක් රසයක් කෙරෙහි තමා තුල තිබුණු මානසිකාරය මනසේ තිබුණු මතක සටහන අවදි වෙනවා. ඒ මතක සටහන අභ්‍යන්තරයේ තිබුණා වූ රාගය ද්වේෂය ප්‍රහාණය වෙනවා. මේ යෝනිසෝ මනසිකාරයේ පිබිදිච්ච පුද්ගලයෙකු ඒවා ඇසුරු කරනකොට ඒවා ඇසුරු කරන ආකාරය, ඒවා සැඟවිලා තියෙන ආකාරය, කොයි කොයි තැන්වලද ඒවා සැඟවිලා තියෙන්නේ කියන එක තමයි මේ සබ්බාස සූත්‍රයෙන් උන්වහන්සේ අපිට පහදලා දෙන්නේ. පැහැදිලිද? ඒක නිසා මේ සූත්‍රය අද අපි කතා කරන්නේ යෝනිසෝ මනසිකාරය යන්න කුමක්දයි අවබෝධ කරලා දෙන්න මිස අපි මේ සූත්‍රය භාවිතා කරන්නේ නැහැ. මේක චුට්ටක් කියන්නම්. ආශ්‍රව ප්‍රහාණයට කොහොමද සූදානම් වෙන්නේ කියලා. මේක නිසා මේ ආශ්‍රව ප්‍රහාණය ගැන අපි කතා කරන්නේ නැහැ. රයිට්.
දැන් බලමු මෙතන මේක කියනවා මේ සූත්‍රයේ මා විසින් මෙසේ අසන ලදී මේ ආනන්ද ස්වාමීන් වහන්සේ අපිට කියනවා භාග්‍යතුන් වහන්සේ මේ අනේ පිළිසුතුමාගේ ආරාමයේ වැඩ සිටින කාලයක මේ භික්ෂුව නමතලා මේ විදියට මේ කියනවා හමහනෙනි මන්ත ඔබට සීල ආශ්‍රව සර්ව ප්‍රකාරෙන් සර්ව කාරණයි සියල්ලම සමේ සර්ව ප්‍රකාරයෙන් ප්‍රහාණය කරන්න කෙසේදයි දේශනා කරමි ඒක අසව් මේක හොඳට මෙනෙහි කර කරන්න මෙනෙහි කරව් කියලා මෙහෙම කියනවා එසේ ස්වාමීන් වහන්සේ කියලා භාගතුන් වහන්සේට එවුන්කන් දීලා මේ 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 හාමුදුරුවෝ ටික මේක ගොඩක් සූත්‍ර කතා කරන්නේ හාමුදුරුවරුන්ට මොකද ඒගොල්ලෝ තමයි මේ මෝඩ පෘථග්ජනෙන්ට මේ මඟ කියලා දෙන්න ඕන නිසා සෑම මොහොතකදීම බුදුහාමුදුරුවෝ කරේ පුද්ගලයෙකුට කියනවට වැඩිය තමන්ගේ මේ මේක නැති වෙලා ගියා චමඤ්ඤා සූත්‍රේ දැන් හරිනේ උපුල් මහත්තයා නෑ පේනද මට මට තිබුණා පේනවද නෑ පේන්නේ නැහැ පේන්නේ නැහැ ප්‍රම්‍යා පේන්නේ නැහැ පේන්නේ නැහැ පේන්නේ නැහැ ආයි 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 එකෙන් එක්සිට් වෙලා ගන්නකොට එතකොට මේ සූත්‍රයේ මම ඔන්නම් මට අර සූත්‍ර පිටකේ අරන් මට කතා කරන්න පුළුවන් යම් දානද හරි දැන් පේනව නේද තම නැහැ පොඩක් ඉන්න පේන්නේ හරි දැන් පේනවා දැන් මෙතනදී මේ තථාගතයන් වහන්සේ කියනවා මහණෙනි මම ඔබලට මම පහදලා ඉඳන් අහගන්න කියලා මෙතනදී කියනවා මහණෙනි මම දන්නවුන්ට දක්නවුන්ට මෙතනදී කියනවා ජානතෝ අහම් භික්කවේ පස්සතෝ ආසවාණං කයං වදාමි මේ දන්න ඇටයි දක්න ඇටයි මම මේක වදාරන්නේ කියලා පාලියෙන් කියන්නේ එතකොට කුමක් දන්න අයටද කුමක් දකින අයටද ඊට පස්සේ කියනවා නෑ ඊට පස්සේ සමා වෙන්න දන්නවුන්ට දක්නවුන්ට මම මේ ආශ්‍රවශය කිරීම පහදා දෙමි නොදක්න උන්ට නොදන්න උන්ට මම නොකියමි රයිට් හොඳට ඔළුවට ගන්න මම දන්නේ ඇති දන්නේ නැති අයට නොදන්න නොදකින අයට මම මේක කියලා දෙන්නේ යලිදු මහණනි ආයි මං බලට කියනවා කුමක් දන්න උන්ටද කුමක් දක්න උන්ට මේ ආශ්‍රවශය වේද අන්න වචනේනෝ යෝනිසෝ මනසිකාරයද අයෝනිසෝ මනසිකාරයද තමයි මේ දෙක දන්න අයටයි දකින අයටයි තමයි මම ආශ්‍රව ප්‍රහාණය කිරීම කියන්නේ එතකොට දැන් මේකෙන් මෙන්න මේ කොටස විතරක් ඔලුවට අරගත්තම පැහැදිලි නේද ආශ්‍රව දැන් රහත් වෙනවා කියන්නේ මොකද යාමනියම් සියලු ආශ්‍රව සියලු ආශ්‍රව ප්‍රහාණය කිරීමනේ එහෙනම් සීන ආශ්‍රවයන් වහන්සේ එතකොට මෙන්න මේ ආශ්‍රව ශේ කිරීම තමයි මේ අපේ තථාගතයන් වහන්සේගේ මඟ පෙන්වීම යටතේ යමෙක් කළ යුත්තේ හැබැයි ඒ ආශ්‍රව ශේ කිරීමේ ගමනට අවශ්‍ය කරන මගට උඹට එන්න බෑ නුඹ නොදකින කෙනෙක් නොදන්නා නොදකින කෙනෙක් වුණොත් පැහැදිලිද ඔයාලන්ට මේක තේරෙන්න තියෙනවා නම් අහන්න ඕන මොකද්ද කියන්නේ කියලා මේක ඉස්සරහට ගියන්නේ මේක මේ සූත්‍රේ මම කතා කරන්නේ 10-15 පාරක් කතා කරලා තියෙනවා මේ අලුතෙන් ආපහුයටත් එක්ක ඒක නිසා උඟල අහන්න ඕන නෑ මට පැහැදිලි මදි ඒක දෙකේ පන්ති ප්‍රශ්නයක් වෙන්න පුළුවන් ඇඩ්වාන්ස් ලෙවල් වෙන්න පුළුවන් ඒක අදාළ නෑ උඟල අහන්න ඕන කේසරට තේරුණක් දන්නේ නේ එතකොට මේ යෝනිසෝ මනසිකාරයත් අයෝනිසෝ මනසිකාරයත් කියන මේ දෙක දන්න දැනගන්න ඕන දැක ගන්න ඕන කියන එකයි මේ කියන්නේ මොකටද ආශ්‍රව ප්‍රහාණය කිරීමේ මාර්ගයට පිළිපෙසෙන්න නම් ආශ්‍රවශය කිරීමේ මාර්ගය මොකද ධම්මානුධම්ම ප්‍රතිපදාව කියන්නේ කුමක්ද ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා එක පැත්තකින් කියන්න පුළුවන් තව පැත්තකින් කියන්න පුළුවන් ජාමිනිය අම්මා
මොකක්ද අපි කියන්නේ එකම මග කියලා සතර සතිපට්ඨානේ වැඩිමටත් සතර සතිපට්ඨානේ නැමැති මේ මාර්ගයේ වැඩිමටත් සතර ආකාරයේ සිහිය පවත්වා ගැනීමටත් නුඹට යෝනිසෝ මනසිකාරයේ පිබිදිය යුතුයි ඊට අමතරව නුඹට ආරෂ්ඨ චතුරාර්ය සත්‍ය හතරේ හතරවෙනි ආර්ය සත්‍ය මොකද්ද දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාව ආර්ය සත්‍ය අන්න ඒකට දුක නිරෝධ කිරීමේ ප්‍රතිපදාවක් ඇද්ද නුඹට ඒ ප්‍රතිපදාව පිළිබඳ ඥානයක් පහළ වීමටත් නුඹ යෝනිසෝ මනසිකාරයේ පුබුදවා ගත යුතුයි පැහැදිලිද මම කියන එක ගැඹුරු කතන්දරයක් ඒක හොඳට මතක තියාගන්න මේ මේ සිද්ධාන්තයේ යෝනිසෝ මනසිකාරයේ පිබිදෙනවා කියන්නේ නුඹ සංසාරයෙන් ගොඩ යෑමේ මාර්ගයට ඇතුළු වුණා කියන එකයි හොඳට මතක ඒක නිසා බුදුහම්දුරෝ කියනවා මේ අයෝනිසෝ මනසිකාරයත් යෝනිසෝ මනසිකාරයත් යන්න දන්න අයටයි දකින අයටයි විතරයි මට පුළුවන් වෙන්නේ ආශ්‍රව ප්‍රහාණය කිරීම පහදා දෙන්න අනිත් අය කරුණා කළා නැගිටලා යන්න කියන එකයි මේ කියන්නේ. එහෙනම් ඉස්සෙල්ලම ආශ්‍රව ප්‍රහාණය කිරීමට ප්‍රථම නුඹ හොයාගෙන ඉන්න ඕන මොකද්ද? යෝනිසෝ මනසිකාරය පුබුදවා ගැනීම. යෝනිසෝ මනසිකාරය අයෝනිසෝ යන්න පිළිබඳ වෙන පැත්තකින් කිව්වොත් සම්මාදිට්ඨියට පත් වීම. අපි ඒ වචනේ අපි මෙතන දාන්න නැතුව අපි යමු. එහෙමයි. යෝනිසෝ මනසිකාරය පිබුදවා ගන්න ඕන කියන හැඟීම අපි ඉන්නකෝ. හරි. එතකොට මෙන්න මේ එයාට තමයි ඊට පස්සේ බුදුහාමුදුරුවෝ කියනවා මේ නුවණින් මෙනෙහි කරන්න නැහුට යමෙක් මෙන්න නුවණින් මෙනෙහි කරනවා කියන්නේ මොකද යාමිනියම් යෝනිසෝ මනසිකාරයෙන් ලෝකේ දකින පුද්ගලයාට නුවණින් මෙනෙහි ඔව් විශේෂයෙන් ලෝකේ දකින පුද්ගලයාට යෝනිසෝ මනසිකාරයෙන් ඉන්න පුද්ගලයාට හරිද මොකද වෙන්නේ උපන්නව ආශ්‍රය ප්‍රහීන වෙනවලු ඉපදිලා තියෙනවා නම් දැන් මෙතන මේ වචන වලට කොටු වෙන්න එපා යමෙක් හිතන්න පුළුවන් නූපන්නව ආශ්‍රය නූපදි එතකොට දැන් මේ මතක සටහන් එන්නේ නැහැ කියලා කෙනෙකුට හිතන්න පුළුවන් හැබැයි මේ ආශ්‍රව කියන එකේ තියෙන්නේ කෙලෙස් සහිත ආශ්‍රව කතා කරන්නේ ආශ්‍රව කියන්නේ මේ තියෙන රාග ද්වේෂ කෙලෙස් එතකොට මේ දැන් මේ නුවණින් මෙනෙහි කරන්නකොට يعني යෝනිසෝ මනසිකාරයේ පිබිදුනොත් විතරයි නේද කෙනෙකුට යමක් නුවණින් මෙනෙහි කරන්න පුළුවන් වෙන්නේ සරතයි කෙනෙකුට යමක් නුවණින් මෙනෙහි කරන්න පුළුවන් ඒක නිසා මේක සම්මුතියට ගෙනියන්න එපා දැන් ඕගොල්ලන්ට නුවණින් මෙනෙහි කරලා තේකක් හදා ගන්න පුළුවන් සීනි අඩුවෙන් දාලා වැඩියෙන් දාලා ඒ වගේ දෙකේ පන්ති කතන්දරයක් නෙමෙයි මේ කතා කරන්නේ දැන් ඒකත් නුවණින් මෙනෙහි කිරීමක් දැන් බත් එකට ලුණු දාන එකත් සෝරි මේ හොද් එකට ලුණු දාන එකත් නුවණින් මෙනෙහි කරන්න ඕන එකක් නේද? ඒව නෙමෙයි මේ කතා කරන්නේ. එහෙමයි. මේ කතා කරන්නේ යෝනිසෝ මනසිකාරයේ පුබුදවාගත්තු කෙනෙකුට විතරයි මේ ලෝකය සමුදේ වෙන වෙලාවේදී නුවණින් මෙනෙහි කර හැකි. පැහැදිලිද? අන්න එසේ නුවණින් මෙනෙහි කරන්න උට දැන් නුවණින් මෙනෙහි කරනකොට ආශ්‍රව ප්‍රහාණය වෙනවා කියලා කියනකොට නුඹට පුළුවන් ද වාඩි වෙලා නුවණින් මෙනෙහි කරන්න. දැන් ආශ්‍රව ප්‍රහාණය කරනවා නම් නුඹ ආශ්‍රවය මතුවෙන වෙලාවේදී නේද ඒක ප්‍රහාණය කරන්න ඕනේ. ඇයි ඒක ප්‍රහාණය කරන්න වෙන්නේ නුඹලාට? නුඹ දන්නේ නැහැ මගේ ආශ්‍රව මොන විදියටද තැම්පත් වෙලා තියෙන්නේ කියලා. ඒ නිසා නුඹට සිද්ධ වෙනවා ඒ ප්‍රායෝගික අත්දැකීමට මුහුණ දෙමින් ඒ ආශ්‍රවය ප්‍රහාණය කරන්න. ඒක නිසායි බුදුහම්දුරෝ කියන්නේ අර මොනද ඉන්ද්‍රිය භාවනා සූත්‍රයේදී අර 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 පාරිසරිකලට උඹලා කියන විදියට ඇස් පියාගෙන කන් වල ඇබ ගහගෙන ඉඳලා ඉන්ද්‍රිය සංවරය කරන්න බෑ සංවර කරනවා කියන්නේ මොකද්ද ඉන්ද්‍රිය මේ කියන නුනුවණින් මෙනෙහි කරනවා මොනා කරන්නද රූපයට එන්න දෙනවා රූපේ බලනවා ශබ්ද අහනවා අපි ගඳ සුවඳ විඳිනවා දිවෙන් රස විඳිනවා ශරීරයෙන් පහස ලබනවා මනසට අරමුණු ගන්නවා මේ සයවිද ඉන්ද්‍රයන්ගේ අරමුණු ගන්නකොට මේ සය සලායතනික අරමුණු ගන්න මොහොතේදී ඒ පැන නැගී එන පැන නැගිලා එන්නේ ආශ්‍රවය ඒවා කෙලෙස් සහිතවද කෙලෙස් රහිතවද කියන්නේ කෙලෙස් සහිතව එන්නේ ඇයි එන්නේ අපි ඒවා පරිහරණය කරේ
අයෝනිසෝ මනසිකාරයෙන් මේ මෝඩෙක් හැටියට ලෝකේ අත්දකින වෙලාව. ඒක නිසා ඒවා එන්නේ අර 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 තෘෂ්ණාව සහිතව. ඒ එන වෙලාවේ නුඹ නුවණින් මෙනෙහි කරනවා. නුවණින් මෙනෙහි කරන්න උන්ට අන්නේ නුවණේ නුවණ නුවණින් ලෝකේ අත්දකිනකොට නුඹ නුඹගේ අර තියෙන ආශාව තියෙනවනේ මල්ලේ tempat කරලා. ඒවා උපදින්නේ නැහැ. දැන් ආශාව උපදින්නේ නැහැ කියන එකේ තේරුම රාහුලෝ දැකේ නැහැ කියන එකද? දැන් බුදුහාමුදුරුව එනකොට යශෝදරා කතා කරනකොට තමන්ගේ තාත්තා පිය රජතුමා කතා කරනකොට ඒගොල්ලන් අඳුනගත්තේ නැද්ද? ඒගොල්ලන් ඒ ආශෝ මල්ලේ තිබිලා නේද අඳුනගත්තේ? හැබැයි ඒ අඳුනා ගැනීම තුල නොතිබුනේ කෙලස්. ඒ මොකද උන්වහන්සේ ත්‍රිනාශ්‍රවයන් වහන්සේ නමක්. ඒතකොට ත්‍රිනාශ්‍රවයන් වහන්සේ අපිට අපි සිද්ධ වෙන්නේ මොකද්ද? දැන් යෝනිසෝ මනසිකාරේ පිබිදුණු පුද්ගලෙක් එක ශනේම ත්‍රිනාශ්‍රවයන් වහන්සේ නමක් වෙනවද? නැහැ. එයාට සිද්ධ වෙනවා කෙලස් ප්‍රහාණය කරන්න. ඒක නිසා මේ සියලු ආශ්‍රව ප්‍රහාණය කරන්න ඕන. අර කියන කෙලස් සහිත ඒවා. ඒ ප්‍රහාණය කරන ගමනේදී ඕලාරික මට්ටම, ඊළඟ මට්ටම, මේ මට්ටම, ඒ ප්‍රහාණය. හැබැයි ඒ ප්‍රහාණය කරන මොන මට්ටම ප්‍රහාණය කරත් නුඹට පවත්වාගෙන යා යුතු එක සිද්ධාන්තයක් තියෙනවා. මොකද්ද නුඹ පවත්වාගෙන යා යුත්තේ? යෝනිසෝ මනසිකාරය. එහෙම නැ එහෙම නැත්තම් නුවණින් නුඹ ලෝකේ දකිමින් ඉන්න ඕන. නුඹට ඒ නුවණ අයෝනිසෝ මනසිකාරයට ගිය ෂණයෙම නුඹ නැවසත් අර මල්ලට මොනහරි ආශ්‍රව මල්ලට රැස් කරන. ඒක නිසායි අපි ගිය සතියේ අර කෙටි වැඩසටහනෙන් කතා කරපු මඤ්ඤණාවත් මේකට සම්බන්ධ කරන්න පුළුවන්. දැන් නුඹට තේරෙනවා. එහෙමයි. මඤ්ඤණා කරන්නේ නුවණින්ද නුනුවණින්ද? නුනුවණින්. අයෝනිසෝ මනසිකාරයෙන්. ආ නයෝනිසෝ මනසිකාරයෙන් මඤ්ඤණා කරන්නේ. එතකොට මඤ්ඤණාවෙන් මිදෙන මිනි පුද්ගලයා මා මඤ්ඤණි. හරිද? මඤ්ඤණාවෙන් සම්පූර්ණම මිදුණු මිනිහා ස්ක්‍රීනස්සවයන් වහන්සේ නමයි. දැන් බලන්නකො දැන් බලන්නකො මේවා එකිනෙකට ගැලපෙන සුන්දරකම් තේරුණාද? එහෙමයි. එතකොට එතකොට මේ පොල් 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 මිරිකන ගෑණියෙකුගේ පොල් මිරිකන එක නුවණින් මෙනෙහි කිරීමත් මේ කතා කරන්නේ. පිළිල් වලට ලක් කරන්න එපා. මම උඹලන්ට හැම වෙලාවෙම කියන්නේ මම මේ එකපැති තරහෙන් වගේ කියන්නේ මේ උතුම් දහමට විහිළු කරන්න එපා. හරි? එතකොට එහෙනම්ද මම කියන්නේ? ඔව් ඒ වගේම පුල් මහත්තයා මේ අද කාලේ කවුරුවත් මේ යෝනිසෝ මනසිකාරය කියලා දෙන්න දන්නේ නැහැ. ඒකයි කියන්නේ සුළු කොට ගන්නවා යෝනිසෝ මනසිකාරය කියන එක තේරුම් ගන්න. උඹලන්ට පහදලා දෙන්න ඕනුනේ ඒක නිසා තමයි යෝනිසෝ මනසිකාරය කියන්නේ සෝවන් පුද්ගලයෙකුගේ ලෝකයේ දකින ආකාරය. ඒතුළු මම පහදලා දෙන්න කොහොමද මේ කතන්දරේ දැන් මේ සම්බන්ධ වෙන්නේ කියලා මේ සූත්‍ර 100ක් ගත්තත් 100ම එකට සම්බන්ධ කර දෙහැකි. එනවා මේවා මේ නොගලපෙන්නේ නැහැ තරත් අයියා කවදාකවත්. එතකොට දැන් මෙතෙන්දි කියනවා නුවණින් මෙනෙහි කරන නුවණින් මෙනෙහි කරනවා කියන්නේ මොකද්ද? නුඹට සලායතනික අධ්‍යක්ීම ලැබෙන මොහොතේ තමයි නුඹ නුවණින් මෙනෙහි කරන්නේ. මොකද්ද සලායතනික අධ්‍යක්ීම ලැබනවා කියන්නේ? ඇසට රූප පේනකොට, කනට ශබ්ද ඇහෙනකොට, නාසයට ගඳ සුවඳ දැනෙනකොට, දිවට රස දැනෙනකොට, ශරීරයට පහස, මනසට අරමුණු දැනෙනකොට නුඹ නුවණින් මෙනෙහි කරනවා. ඒ එන්නේ නුවණින් මෙනෙහි කරන වෙලාවේදී නුඹට අර උපන් අර අර පරණ ඉපදිලා තිබුණු ආශ්‍රව ඉපදෙන්නේ නැහැ. නූපන් ආශ්‍රව ඉපදෙන්නේ නැහැ නෙමෙයි සමා වෙන්න. නූපන් ආශ්‍රව මතුවලා එනකොට ඒවා ප්‍රහිණ වෙනවා. අයි නැවත එන්නේ නැතුව එළවල දානවා. ඉපදිච්ච නැති ඒවා අලුත් ඒවා ඉපදෙන්නේ නූපදී. දැන් මේක පැහැදිලිද මෙතන ඉන්න අයට? මේ ඔක්කොම මේ කතා කරන්න ඕන. දැන් මේ කතා කරන්නේ අන්තිම පල්ලෙහා මේ දෙකේ පන්තියෙන් කතා කරන්නේ. මේ කියන්නේ මේව තේරෙන්නේ නැති භාෂාවක් මේ කතා. ඕන කෙනෙක් කතා කරන්න ඕන. ඒක නිසා මේ අර මේ කවුරුක්වත් මේ විශ්වයෙන් ඔයාට දැනුම අරන් දීලා ඔයාව මේ වලාකුලක අරගෙන ගිහිල්ලා දිව්‍ය ලෝකේ තැන්පත් කළා. ඒ වගේ මේ බුදුහාමුදුරුවන්ගේ මේ තථාගත දේශනාව කවුරුක්වත් මේ මැජික් කාරයෙක්ගේ වැඩවලට සම්බන්ධ කරන්න එපා. මේක දෙයියෝ ගෙනල්ලා දෙනවා කියලා හිතන්නත් එපා. මේක ප්‍රායෝගිකව තමන්ගේ මනසම
යොමු කරලා මනසේම අවදි කිරීමක් කියන එක හොඳට මතක තියාගන්න. අර අර ඥානය පහළ වෙනවා මම ආවේ මෙහි ඉඳලා මට මේ ඥානය පහළ වෙයි. ඒ වගේ වීලු වලට රැවටෙන්න එපා කවුරු හරි උඹලන්ට කියන්න පුළුවන්. මේක සද්ධර්ම ශ්‍රවණේ යෝනිසෝ මනසිකාරය කියන එක තර හොඳට මතක තියාගන්න. සද්ධර්ම ශ්‍රවණේ. එහෙනම් මේක මේ කිසිදු කෙනෙකු මේ මොකද්ද විෂිවරයක් එනවා අරෙන් මෙනවා අර ලයිට් පත් වෙනවා මේ ටියුබ් ලයිට් පත් වෙනවා මේ නිල් පාට වුණා මේ දම් පාට වුණා ඒවා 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 නිකන් මේ අරමනද මේ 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 මායාවකට ගොදුරු වීමක් පමණයි ඒක නිසා මේක මේ අපේ මේ මේ කය තුල තියෙනා වූ මොළය නැමැති ඉන්ද්‍රියේ අවදි කිරීමක් තුලින්මයි මේ යෝනිසෝ මනසිකාරය පිබිදෙන්නේ ඒකයි මේ බුදුදහමේ තියෙන ප්‍රායෝගිකත්වය ජාමින පැදලි එහෙම පැදලි එතකොට දැන් නෝනින් එතකොට දැන් අපි ඒ ඒ ඒකේ ගන්නවා අපි ඊළට යමු සම්ඥා මම ඊළඟ අපි 21 වෙනි පිටුව හොඳයි ඒක දැන් මම මේ ආශ්‍රව ප්‍රහාණය කිරීම කියලා දෙන්නේ නැති නිසා මම ඔබලට ඉස්සරහට යනවා ඊට පස්සේ මෙන්න මෙතෙන්දි මෙහෙම කතාවක් කියනවා බලන්න මේකේ පස්වෙනි කොටස මෙතෙන්දි අපි හතරත් කියාගෙන මම මෙතන මේ සූත්‍රයත් අපි විග්‍රහ කරගෙන යමුකෝ හතරවෙනි එකේදී කියනවා මෙන්න මේ ආශ්‍රව කීපයක් තියෙනවා මහන්නේ සෝහන් මග නුවණින් ප්‍රහාණය කළ යුතු ආශ්‍රවය කියලා කොටසක් තියෙනවා තේරුණාද අත්තිබික්කවේ ආශව දසනා පහතබ්බා කියලා කියනවා මේ හතරවෙනි එකේ මේ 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 භික්ෂුනි මහන්නේ මෙතන තියෙනවා එක ආශ්‍රවයක් ඒ ආශ්‍රවය උඹට ප්‍රහාණය කරන්න වෙන්නේ කොහමද අත්තිබික්කවේ ආශව දසනා පහතබ්බා කියලා කියනවා බුදුහම්බුදු එතකොට මෙතෙන්දි කියන්නේ දර්ශනෙන් ප්‍රහාණය කළ යුතු ආශ්‍රව කොටසක් තියෙනවා මහණෙනි කියන එකයි මෙතෙන්දි කියන්නේ. පැහැදිලිද? ඒක කොහොමද කියලා අපි පසු හොයාගමු. තථාගතයන් වහන්සේ කියනවා අත්තිබික්කවේ ආශව ආශ්‍රව වර්ගයක් තියෙනවා භික්ෂුනි. ඒක ප්‍රහාණය කරන්න පුළුවන් වෙන්නේ මොකෙන්ද? දර්ශනෙන්. අවබෝධයෙන්. දැක්කේ. ඊට පස්සේ කියනවා අත්ත ආශව සංවරා පහතබ්බා තව ආශ්‍රවයක් තියෙනවා මහණෙනි සංවරයෙන් ප්‍රහාණය කළ යුතුයි. තව අත්ත ආශව ප්‍රතිසේවන පහතබ්බා. මේක පරිශීලණයෙන් ප්‍රහාණය කර යුතු තව එකක් තියෙනවා. අත්ත භික්ඛවේ අභි අදිවාසන තව එකක් තියෙනවා අදිවාසනෙන්. අත්ත භික්ඛවේ පරිවර්ජන තව එකක් තියෙනවා පරිවර්ජනෙන්. අත්ත භික්ඛවේ විනෝදන තව එකක් තියෙනවා විනෝදනෙන්. තව එකක් තියෙනවා අත්ත භික්ඛවේ භාවනා. ඔන්න බලන්න මේ මේ මේවා කියවන්න ඕගොල්ලෝ. ඔයගලන්ට සිංහල තේරෙනවා, ඇස් පේනවා, පොට්ට වෙලා නැහැ. තථාගත දේශනාවක් කියලා මේක සඳහන් වෙලා තියෙනවා. මැදුම් සංගයේ මූලපරයය වගේ මේ තියෙන සූත්‍රය. මහණෙනි සෝවන් මගින් මෙතෙන්දී එතෙන්දී කියනවා දර්ශයෙන් පහතබ්බා කියන එක සිංහල පරිවර්තනය කියලා තියෙනවා සෝවන් මගින් කියලා. සෝවන් මගින් ප්‍රහාණය කළ යුතු ආශ්‍රව තියෙනවා සංවරයෙන් ඥාන සංගත ප්‍රත්‍යවේක්ෂාවෙන් අදිවාසනෙන් සීල සංවරයෙන් විනෝදනෙන් භාවනාවෙන් දැන් ඔයගොල්ලන්ට පේනවා මේකම තමයි කරන්නේ. ඊට පස්සේ අපි යමු පස්වෙනි පිටුවට ජාමිනී අම්මා මේ සෝහන් මගින් ප්‍රහාණය කළ යුතු ආශ්‍රවය කවරේද යත් අන්න දැන් මෙයා කියන ඒව තමයි වැදගත් වෙන්නේ. දැන් මෙතෙන්දි බලන්නකෝ මෙතන සෝවන් මගෙන් කියලා කතා කරනවා පාලි පැත්ත ගන්නකෝ සමිනියන්. පාලි පැත්ත කියන්නේ මොකද්ද? කතමේච බික්කවේ. කතමේච බික්කවේ මනසි මොනද? දස්සනා පහ. මනසි කර ඔව් දස්සනා පහ තබ්බා ඉද බික්කවේ අසුත් අන්න දැන් කියන්නේ මෙතෙන්දි කියන්නේ මේ කතමේච බික්කවේ මේ ආශ්‍රවයක් තියනවා දසනෙන් ප්‍රහාණය කරන්න. ඉද බික්කවේ අසුතුව පුතක් ජන මෙන්න මේ මෙන්න මෙයා කවුද මේ දැන් මේ මේක ආශ්‍රවයක් තියෙනවා මහණෙනි මේ දර්ශනයෙන් ප්‍රහාණය කළ යුතු මේ මේ සිංහල පරිවර්තනයේ තියෙන සෝවන් මගින් කියලා ඒක හරිය දෙකම එකයි. නමුත් මෙතෙන්දී අපි දැක්මෙන් කියලා හිතාගමුකෝ. මේ ඔක්කොම භාවනා කරලා ප්‍රහාණය කරන්න හදනවනේ. උඩින් ඇවිල්ලා මනසට ඔටෝමැටික් දානකම් කට්ටියක් බලන් ඉන්නවනේ. දැන් මේක පහදලා දෙන්න එපා. එහෙම ඔටෝමැටික් නෑ. භාවනා කරලා ඉන්නෙත් නෑනේ මේක. මේක එන්නේ මෙන්න මේ දර්ශනයෙන් ප්‍රහාණය කළ යුතු මහණෙනි
මේ ලෝකේ බුද්ධාදී ආර්යයන් නොදක්නාසුලු ආර්ය ධර්මයේ අදක්ෂ ආර්ය ධර්මයේ නොහිත මොනෝ මොනවාද මේ ආර්ය ධර්ම කියන්නේ මොනවාද ආර්ය ධර්ම කියන්නේ ආර්ය ධර්ම කියන්නේ ආර්යයන් හරි ආර්යයෙකු දැකිය යුතු ධර්මයේ නොදක්නා ආර්ය ආර්යයන් කියන්නේ කවුද සෝවන් පුද්ගලයෙකු නොඇසුරු කරන්න ආර්ය ධර්මයේ හික්මේ මෙන්න ඒ ආර්ය ධර්මයේ ඩිසිප්ලින් එකක් හික්මීමක් නැති බුද්ධාදී සත්පුරුෂයන් නොදක්නා මේ බුදුන් වගේ සෝවන් සකුද්දාගාමී අනාගාමී මාර්ගයේ ගමන් කරන්න පුද්ගලයෝ නොදක්නා අසත්පුරුෂේ අදක්ෂ සත්පුරුෂ මේ සමායන් සත්පුරුෂ ධර්මයේ මේ සත්පුරුෂේ හැටියට අදක්ෂ සත්පුරුෂ ධර්මයේ නොහික්මුණු අසුතව පෘථග්ජනතේ මේ මෙන්න මේ මිනිහා මේ මෙනෙහි කළ යුතු ධර්ම මොනවාද කියලා දන්නේ නැහැ දැන් නුවණින් මෙනෙහි කළ යුතු ධර්ම මෙයා දන්නේ නැහැ කියන එක නේද මේ කියන්නේ එහෙමයි මෙයා දන්නේ නැහැ මෙයා දන්නේ නැහැ මෙනෙහි නොකළ යුතු දේ උ දන්නෙත් නැහැ මිනිහා මෙනෙහි කරන්න ඕන දේ දන්නෙත් නැහැ මිනිහා නොකළ යුතු දේ දන්නෙත් නැහැ මේ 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 දෙය ධම්මා මේ මෙසේ මේ දෙකම දන්නේ නැති මේ මිනිහා යම් ධර්මයක් මෙනෙහි කරනවා නම් එයා ඒ කරන්නේම මෙනෙහි නොකළ යුත්තක් දැන් පැහැදිලිද මේ කියන කතාව මේ මෙනෙහි කළ යුතු දේ දන්නේත් නැති මෙනෙහි නොකළ යුතු දේ දන්නේත් නැති මේ අනාර්යා යමක් මෙනෙහි කරනවා නම් ඒ ධර්මයේ මෙනෙහි නොකළ යුත්තක් නේද ඇයි එහෙමයි එයා දන්නේ නැහැ එයා මොනවද කරන්න කියලාවත් මොඩේ මේක තමයි මේ කියන්නේ එතකොට මහණෙනි ඊට පස්සේ බලමුකෝ දැන් මේ මෙතන මේ සූත්‍රෙම කියමු මෙන්න මේ විදියට මෙයා මෙන්න යම් ධර්ම කෙනෙක් ඔහු මොනවද මහණෙනි යම් යම්ම කෙනෙක් මෙනේ කරේ නම් මෙනේ නොකළ යුතු ධර්මය කවරේද එතනදි මේ කියන්නේ දැන් මේ දැන් මට උඟලන්ට යෝනිසෝ මනසිකාර කියන එකෙන් ගැලවෙනවා මේක කියන්න ගියොත් මේ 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 මෙනේ නොකළ යුතු දේවල් යමෙක් මෙනෙහි කරනවා නම් ඔහුට මොකද වෙන්නේ කියලා කියනවා මෙතනදී එයාගේ උපන් කාමාශ්‍රය මොනවාද කියන්නේ වැඩි දියුණු වෙනවා නූපන් ඒවා වැඩෙනවා එච්චරයි මම කෙටියෙන් කියන්නේ එහෙම නේද වෙන්නේ මෙනෙහි නර අන්නුනුවණින් මෙනෙහි කරන්නෙක් නෙමහු ඇයි මෝ ආර්ය ධර්මය අදක්ෂ කොයිද පුද්ගලෙක් ඒක නිසා එයා මොනවා කරත් එයාට සිද්ධ වෙන්නේ මොකද්ද අර අර හැංගිලා තියෙන ආශ්‍රව තවදුරටත් වර්ධනය වෙනවා අලුත් අර කෙලෙස් සහිත ආශ්‍රව එයාගේ ගොඩට එකතු වෙනවා කියලා හොඳට මතක තියාගන්න කොයි යකි අපි හත්වෙනි එකට යමු ජාමිනන් හොඳයි ඔගලන් මං කියන එක තේරෙනවද මං ඒ ටික පහදලා දෙන්න මට ඕන කරන්නේ මේ පොයින්ට් එක මේටිං ගන්න නෙමෙයි මට ඕන ඊට පස්සේ මේ යම් කිසි කෙනෙක් අපි නිකන් කෙටියෙන් කියනවා යම් කිසි කෙනෙක් මෙනෙහි කළ යුතු ධර්ම දන්නවා කියන්නේ නුවණින් මෙනෙහි කරන පුද්ගලයෙක් නේද නුවණින් යමක් මෙනෙහි කරනවා නම් යමෙකු ඔහුට සිදු වෙනවා ඔහුගේ අර ඉපදිලා තියෙන කාමාශ්‍රව ප්‍රහීන වෙනවා මතුවෙන වෙලාවට එයා නුවණින් මෙනෙහි කරන නිසා අලුතෙන් ඒවා ඒ කාම ආශ්‍රව කොටට එකතු වෙන්නේ නැහැ මේ ආශ්‍රව වර්ග තුනක් බුදුහාමුදුර විග්‍රහ කරනවා කාම ආශ්‍රව මොනවාද අනිත් ආශ්‍රව භව ආශ්‍රව අවිද්‍යා ආශ්‍රව මේ තුන අපි වෙනම කතා කරමු දැනට ඒක කතා නොකර ඊළඟට යන ප්‍රචාමිනිය අම්මා මේ අටවෙනි එකත් පාස් කරලා අපිට නවවෙනි ඡේදයට යන්නකෝ හරි මෙන්න මෙතන තමයි චාමිනිය අම්මා වැදගත්ම පොටස්. එතකොට මේකේ තියෙන ගැඹුර ඉස්මතු වෙන්නේ මෙතනින්. යෝනිසෝ මනසිකාරයත් අයෝනිසෝ මනසිකාරයත් කියන මේ මේ දෙකේ තියෙන ගැඹුරු බව මේ දෙකේ තියෙන ගැඹුරුම තැන මේ ලෝකේ කිසි කෙනෙකුට පේරිලා නැහැ. මේ දෙක තමයි කවුරුවත් පහදලා දෙන්නේ නැහැ. මේක දකින්න නැතුව චාමිනිය අම්මාට කවදාකවත් යෝනිසෝ මනසිකාරයක් පිබිදෙන්නේ නැහැ. පිබිදෙන්නේ නැහැ. ඒක ස්ථිරයි. මෙන්න මේක සම්බන්ධ කරන්න වෙනවා අපිට මොන සූත්‍රයටද? අර පළවෙනි සූත්‍රයේ ධම්මචක්කපවත්තන සූත්‍රයට. ඔව්. හරිද? එතකොට මේ ධම්මචක්කපවත්තන සූත්‍රයේ තථාගතයන් වහන්සේ කියනවා මේක අහගන්න හැමෝම
මම මේ නුඹලාට කාම සුකල්ලිකාන යෝගය අත්ත කිලමතාන යෝගයත් බැහැර කරන්න කියලා නුඹලාගෙන් ඉල්ලා හිටිනවා. ඒ දෙකම ග්‍රාමීයයි පෘථග්ජනයි හීනයි ඒවා කිසිදු ඒවා කියන අනර්ථයේ පිණිස පවතින්නේ කියලා සරතයි. මොනවාදේ එතනදි කියන්නේ එතනදි කියන්නේ කාම සුකල්ලිකාන යෝගයත් අත්තිකලමතාන යෝගයත් කියලා. හරිද? මෙතනදී මේ සූත්‍රයේදී විග්‍රහ කරනවා මේ ඇත කියන ශාස්ත්‍රව දෘෂ්ටියත් දැන් මේ සූත්‍රයේදීම කියනවා ශාස්ත්‍රව දෘෂ්ටියත් උච්ඡේදයත් අපි බැහැර කළ යුතුයි කියලා. ඒ යමෙක් ඇත කියන ශාස්ත්‍රව දෘෂ්ටිය තුල හෝ නැත කියන උච්ඡේද දෘෂ්ටිය තුල ඉන්නවා නම් ඔහු ලෝකය මෙනෙහි කරන්නේ නුනුවනින් ඔව් ලෝකේ දකින්නේ නුවණින් නෙමෙයි නුනුවනින් ඒ කියන්නේ හොඳට මතක තියාගන්න මේ දර්ශනේන පහතබ්බා කියන දර්ශනේන් මේ යෝනිසෝ මනසිකාරයේ පිබිදීම තුල ඇති වෙන්නේ නුඹට මේ ඇත කියන අන්තයත් වැරදි නැත කියන අන්තයත් වැරදි සාස්වත දෘෂ්ටියත් වැරදි උච්ඡේද දෘෂ්ටියද වැරදි කාම සුකල්ලි කානු යෝගයේද වැරදි දෘෂ්ටියක් අත්ත කිලමතානු යෝගයේද වැරදි දෘෂ්ටියක් මේ අන්ත දෙක තුල ඉන්න පුද්ගලයා මඤ්ඤණාවක් නැත්තම් මම කියන දෘෂ්ටියක් තුල නුනුවණින් මෙනෙහි කරන්නේ කියන එකයි මේ කියන්නේ මම දන්නේ ඕගලන් තේරුණාද මං කියපු කතන්දරේ කියලා මේක ගැඹුරු කතාවක් යෝනිසෝ මානසිකාරය අපට අපට තේරුම් ගත යුත්තේ යෝනිසෝ මානසිකාරය වෙනස් කරන්නේ කොහොමද සාමාන්‍ය ධර්මය ගැන බලනකොට මේ සංසාර ගමන බලනකොට සාමාන්‍ය ජීවිතේ කියන්නේ කුසියේ මතක් කරනකොට කොහොමද යෝනිසෝ මනසකාරයෙන් ඉන්නේ ගේ වගක් කරනකොට අන්නේ ඒ දෙකේ වෙනස අපිට තෝරන් කරගත්තොත් මේ මේ කරදරේ ඉවරනවා නේද මේ ධර්මය ගැන බලනකොට අති ගැඹුරින් බලන්නනේ මොකද මේ යෝනිසෝ මනසකාරය කියන එක අති ගැඹුරින් බලන්න මේ අද අද එක උදේ ඔයන් කරනවා දෙකට යෝනිසෝ මනසකාරය කියන එක වගේ නෙමෙයි මේක නේද මල් ඔව් දැන් මම මේ මෙච්චරලා පාදල දුන්නේ ඒක තමයි මේ බුදු දහමට අගෞරව කරන්න එපා මොඩ විදියට කංකුම් මිටිය කපන්න යෝනිසෝ මනසිකාරයෙන් කියන වගේ තැන් වලට ගෙනියන්න එපා කියන එකනේ මම කිව්වේ මේ අද සාකච්ඡා ආරම්භ කරනකොට ඒක පහදලා දීලා කියලා දෙන්න උත්සාහ කළේ අන් කිසිවක් නෙවෙයි යෝනිසෝ මේ තථාගතයන් වහන්සේ කිව් යෝනිසෝ මනසිකාරයේ පිබිදුණු පුද්ගලයෙකු ආර්ය භාවයට පත් වෙනවා කියන එකයි මම කියන්නේ එතකොට ඒ ආර්ය භාවයට පත්තුරු පළවෙනි පුද්ගලයා තමයි කවුද කොණ්ඩඤ්ඤ කියන බම්මතෞසා කොණ්ඩඤ්ඤ තෞසා ආර්ය භාවයට පත්ුනේ උච්ඡේද දෘෂ්ටියත් ශාස්ත්‍ර දෘෂ්ටියත් කියන මේ දෙක වැරදි බව වැරදි දෘෂ්ටින් දෙකක් බව අවබෝධ වීම තුල එතකොට එයාට මේ උච්ඡේද දෘෂ්ටියත් ශාස්ත්‍ර දෘෂ්ටියත් වැරදි බව අවබෝධ වුනේ තථාගතයන් වහන්සේ මජ්ජේම ප්‍රතිපදාව තුළින් දහම් දේශනා කරපු නිසා චාමිය. එහෙමයි මැදුම් පිළිවෙතින්. එතකොට මැදුම් පිළිවෙත තුළින් ලෝකේ සමදේවන විදිය තමයි එයාට අවබෝධ වුනේ. එතකොට යෝනිසෝ මනසිකාරයේ පිබිදෙනවා කියන එක පුබුදවා ගන්න බැහැ නුඹට හොඳට මතක තියාගන්න මෙන්න මේක. නුඹගේ දර්ශනයෙන් ප්‍රහාණය කළ යුතු ආශ්‍රව තුන ප්‍රහාණය කිරීම සඳහා නුඹට යෝනිසෝ මනසිකාරයේ පුබුදවා ගන්න අවශ්‍ය නම් නුඹ කල යුත්තේ මැදුම් පිළිවත තුලින් ලෝකේ සමුදේවන ආකාරය දැකීමමයි. එහෙමයි. කතරම් ගැඹුරුද කියලා හිතන්නකො. එතකොට ඒ යෝනිසෝ මනසිකාරයයි නුඹ ගෙදරදී මේ වොෂින් මැෂින් එකට රෙදි ටික දාලා ලස්සනට බොත්ත මොබලයි කවුන් කරන යෝනිසෝ මනසිකාරයයි එකක්ද? දෙකක් සම්පූර්ණයෙන්ම දෙකක්. ඉතින් ඒක නිසා මේ තථාගතයන් වහන්සේ කිව්වේ මේ මගේ දහම ප්‍රඥාවන්තයින්ට කියලා ඒක නිසා තමයි. ඒක නිසා කොච්චර ගැඹුරු අර්ථයක්ද මේ යෝනිසෝ මනසිකාරයට තියෙන්නේ කියන එකයි මට උඹලන්ට පහදලා දෙන්න ඕන වුණේ. එතකොට බලන්න චාමිනියම්මා මෙතෙන්ද කියනවා
හෙතම මෙසේ නුනුවණින් මෙනෙහි කරයි. කවුද නුනුවණින් මෙනෙහි කරන්නේ මොන වගේ පුද්ගලයාද චාමිනිය අම්මා? අයෝනිසෝ මන පුතජ අයෝනිසෝ මනසිකාරයෙන් යෝනිසෝ පනිස්කාරයෙන් නොපන පිපිදුන්නේ නැති මේ මෙනද සත්පුරුෂ ධර්මයේ අකෝවිද අස අකෝවිද මේ මොඩ මිනිහා මෙන්න මේ විදියටලු හිතන්නේ මෙන්න මේ විදියට විලයා නුවණින් මෙනෙහි කරනවා යා අතීත කාලේ මම ඌම්දෝ දැන් මේ මෙයා ඉන්නේ මොන දැන් කෙලින්ම උඹලන්ට තේරෙන්න ඕන කවුරු හරි කෙනෙක් මම අතීතේ හිටියා කියලා හිතුවොත් එයා ඉන්නේ ඇත කියන අන්තේ නොයිද ඇත කියන අන්තේ ඇත කියන අන්තේ ඒතර එයා ඊට පස්සෙ හිතනවා අතීත කාලේ මම නොවින්දෝ මම හිටියේ නැද ඒත් ඉන්නේ ඇත කියන අන්තේනේ හරිද අතීත කාලේ කවරෙක් ඌෙන්ද ඒත් ඇත කියන අන්තේට අදි දෙකක් අතීත කාලේ කෙසේ වෙන්ද ඒත් ඇත කියන අන්තය තුලයි අතීත කාලේ කවරෙක්ව කවරෙක් සිටියේද ඒත් ඇත කියන අන්තේ අතීත කාලේ කවරෙක්ව කවරෙක් මොන විදියට එයා ගත්තත් එයාගේ ප්‍රධාන ග්‍රහණයට හසු වෙලා තියෙනවා මොකද්ද එයා මම ඇත කියන දෘෂ්ටි මම කියලා කෙනෙක් ඉතියා එන්නවා යනවා එනවා කියන අන්තය තමයි මම ඉන්නවා හරිද මේ සත්වයා ඊට පස්සේ අහිතනවා මම කොහේ ඉඳලා ආවද මම කොහෙන්ද ආවේ මම මේ මාව දෙවිය ලෝකෙන් තමයි එවලා තියෙන්නේ මොනවාද මේ අන්ත ඔක්කොම ඇත්ත කියන මේ දෘෂ්ටි මේව දෘෂ්ටි නුනුවණින් මෙනේ කරණේවා මේවා බුද්ධ දේශනාව අනුව එහෙමයි අර ඍෂිවරයා ඇවිල්ලා තියෙන්නේ අද අපිට අනෝතත්ත්ව විලෙන් තෙල් දුන්නා තෙල් ගෑවා ඔළුව ඇත ගෑවා දැන් ඉතින් මම හරි ඒ වකම දුස්ති දුස්ති ඒව තියෙනවා අනුතත්ති ඒවත් තියෙනවා නෝ නෝ කියන් පුල්මාත ඒ කියන්නේ පුල්මාත උතර ආත්මයක් පැවතුනා කියලා එයා විශ්වාස කරනවා කියන එක නේද පුල්මාත්ය ආත්මයක් වශයෙන් මම කියලා කෙනෙක් ඉන්නවා මම කියලා කෙනෙක් ඉන්නවා කියලා එයා විශ්වාස කරනවා මම කියලා කෙනෙක් අතීතේ ඉඳලා තියෙනවා මම කියලා කෙනෙක් දැනුත් ඉන්නවා මම අනාගතයට යනවා මම අනාගතේ දැන් එතනින් එතනින් නවතින්නේ නැහැ මම අනාගතේ කවුරු වේද දන්නේ නැහැ ඒ වගේ මොන විදියෙ දෘෂ්ටි කාන්තාරයක කොටු වුණත් ඔහු ඉන්නේ නුනුවණින් මෙනෙහි කරන්නේ කො පැහැදිලිද පැහැදිලිද මේ මේක වෙන ගැඹුරු කතාවක් මේක ඒකයි මට මොකක්ද පාදල දෙන්න ඕනේ මේ යෝනිසෝ මනසිකාරයේ පිපි දෙනවා කියන එක අනෝතත් විලි තෙල්ලා තෙල් ගන්නවා වගේ එකක් නෙමෙයි මේ දෙන්නද ඒව තෙල් ගා ගන්න පුළුවන් ඕනේ ලාක මේ කතන්දරේ දකින්න ඕන මේ ඒක නිසා මේ ගැඹුරු මේ උතුම් දහම මේ විහිළුකාරයන්ට දැන් බුදුහාමුදුරුවා බුදු වෙන්නත් ඉස්සෙල්ලා ওই වගේ විහිළුකාරෝ හිටියා නේද චාමෙන් දැන් අපි කියමුකෝ අපේ අසිත තවුසා කතරම් ප්‍රඥාව අවදි කරපු උත්මෙද්ද එක සැරේම කියන්නේ නෑ නෑ එයා අනිත් බුද්ධ වෙනවා නුඹට නවත්තන්න බෑ රජතුමනි. එතකොට එයා දන්නවා ඊට පස්සේ අඬනවා. එයා දන්නවා ඇයි එයාට පුළුවන් අර චුතුප්පපත් ඥානෙ තියෙන යාට. එයා යන තැන පේනවා එයාට. එයා අඬන්නේ අනේ මෙයා බුදු වෙන දවසට මම මගේ ගමට ගිහිල්ලා හරි එන්න විදියකුත් නෑ මට. අවුරුදු මිලියන ගාණක් මම එහෙ බුදුවරු මට පස්සය දෙනකොත් මගේ ඇරෙනවා. අනේ මං සසරේ යවිදිනවා කියලා අඬන්නේ. නැතු බුදු වුණා කියලා අඬනවද මිනිස්සු? හිනාවුනේ බුදු වුණු නිසා බුදු වෙන නිසා ඇඬුවේ මගේ මෝඩකම නිසා. පැහැදිලි. මං කරගත්තු දෙය කියලා ඇඬුනේ. නැත බුදුහාඳුර බුදු වෙනවා කියලා අඬන්න ඕනේ. මේ මෙතනදි දැන් මේකේ කියන මේ ඊට පස්සේ ආයි දෙවෙනි 10 වෙනි ඡේදේ බලන්න. දැන් මෙයා උඩදි කිව්වා මේ මම හිටියද මම වර්තමානයේ ඉන්නවද දැන් මෙයාට සැක ඇති වෙනවා චාමි විවිධ අම්මා චාමි නම් සැක කරනවා දැන් මෙයා එහෙම වෙන්නෝ මම නොවෙන්නෝ දැන් මෙයා නැත කියන අන්තයටත් යනවා හරි දැන් මම නැද්ද ඇත්තටම මම නැද්ද මම ආයියයිද මම කොහරි නතර වෙයිද ඒතර මේ සත්වයා කොහෙ ඉඳලා දාවේ දැන් මෙයා පැටලිලි එයි මේ පටිච්ච සමුප්පාද න්‍යාය ධර්මයේ මෙයාට හම්බුනේ ඊට පස්සේ 10 වෙනි එක බලන්න මෙසේ නුනුවණින් මෙනෙහි කරන ඔහුට කවුද මේ අසුතවත් පුතග්ජනයාට සයවැදෑරු මේ දෘෂ්ටි ගොඩක ඉපදිලා දැන් මගේ ආත්මය ඇතයි සත්වයේ කිස්තර වශයෙන්ම ඉන්නවා නෑ සත්වෙක් ඉන්නවා අන්න ඒකට තමයි කියන්නේ
සාස්වත දෘෂ්ටිය උපදිනවා කියලා. තව වෙලාවක එයා බලනවා නෑ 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 දැන් මිනිහට මේයි මේ බුද්ධ ආදී උත්තමේ ආර්යයක් ඇසුරු නොකර නිසානේ මේ අවුල. නෑ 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 මගේ ආත්මය කියලා එකක් නෑ. මේක හැමදේම ස්ථිර තියෙන එකක් නෙමෙයි. මොකද උච්ඡේදය. දැන් මිනිහන ඒ පැත්තට දුවනවා තව කට්ටිය. මෙන්න මෙන්න මේ වෙනි මේ ආත්මය හඳුනාගත්තු සත්වයක් ඉන්නවා. සත්වයෝ තැන් තැන්වල උපදිනවා. ආත්මය මෙන්න මේ වෙනි දෘෂ්ටි 60 ගානක මෙයා කොටු වෙනවා චන්. පැහැදිලිද? එහෙමයි එහෙමයි. මෙන්න මේ දෘෂ්ටි 60 ගානෙන් කොටු වෙන මේ අසුතවත් පුතක්ඥයා නුනුවණින් මෙනෙහි කරන පුද්ගලයා මොනවාද සාස්ව දෘෂ්ටිය හෝ උච්ඡේද දෘෂ්ටියේ මේ දෘෂ්ටිගත වෙලා දෘෂ්ටි කාන්තාරයක නන්නත්තර වෙලා දෘෂ්ටි විෂූකයක දෘෂ්ටි සංයෝජනයක ඇලිලා මහණෙනි මේ දෘෂ්ටි සංයෝජනයෙන් සංයුක්ත වූ මේ අසුතවත් පුතක්ඥයා ජාතියෙන් ජරාවෙන් මරණයෙන් ශෝකයෙන් වැළපීමෙන් කායික දුක්ඛෙන් මානසික දුක්ඛෙන් දැඩි ආයසෙන් නොමිදේ. ඕ සසර දුකෙන් නොමිදේ. ඒ කියන්නේ එයාට අර ජාති ප්‍රත්‍ය ජරා මරණ කියන ගොඩෙන් මිදෙන්න හම්බ වෙන්නේ නැහැ කියන එකයි මේ කියන්නේ. කවුද මේ මිදෙන්න බැරි? ඇත කියන අන්තයේ හෝ නැත කියන අන්තයේ මොන විදියට හෝ සාස්ව දෘෂ්ටිය හෝ උච්ඡේද දෘෂ්ටිය නුඹ ඉන්න තාක්කල් නොඹට ජාති ජරා මරණ දුකෙන් මිදෙන්න බෑ කියන එක නොවේද මේ කියන්නේ? එහෙමයි. එතකොට මේ 11 වෙනි එකට යමුක පොඩ්ඩ. එකොළහ. ඔව්. තොරසම නියම මෙතෙන්දි බලන්න. මොනද 11 දී දැන් එනවා බුදුහාමුදුරුවෝ පොඩි පොයින්ට් එකකට. මාන්නේ ආර්යයන් දක්නාසුළු. කවුද ආර්යයා කියන්නේ? ආර්ය සත්‍ය හතර අවබෝධ කරගත්තු පුද්ගලයා ආර්යයා. චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත්තු පුද්ගලයා ආර්යයා. ආර්ය ධර්මයේ මනාවිත හික්මුණු. මේ ආර්ය ධර්මයේ කියන්නේ මොනවද? පටිච්චසමුප්පාද. ආර්ය පියුත්ති ආර්ය දැන් උඹලාට දුක්ඛ ආර්ය සත්‍ය, දුක්ඛ සමුදය ආර්ය සත්‍ය, දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය, දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදා ආර්ය සත්‍ය දකින්න පුළුවන් වෙන්නේ දුක අවබෝධ කරගත්තොත් නේ ඉස්සෙල්ලම. නුඹ දුක අවබෝධ කරගන්නකොට නුඹට අවසානයේ කියනවනේ සංකීර්ණ පංච උපාදානස්කන්ධා දුක්ඛ කියලා. එහෙනම් නුඹ පංච උපාදානස්කන්ධ දුක හඳුනා ගන්නාතුළු නුඹට පුළුවන් ද දුක්ඛ ආර්ය සත්‍ය හඳුනා ගන්න? දුක ආර්ය සත්‍ය හඳුනා ගන්නකොට නුඹට පේන්න ඕන මේ උපාදාන දුකනේ දැන් නුඹ හොයාගෙන යන්නේ. ඒ දුක මේ ලෝකය උපාදාන දුක හම් වෙන්නේ නුඹට කුමක් දුටුවොත්ද? උපාදානය වන්නේ කුමක්ද? ඇයි මේ උපාදානය දුකක් වන්නේ කියලා නුඹට අවබෝධ වෙන්නේ කුමක් දුටුවොත්ද? නාම රූපේ නාම රූප විඥානය ක්‍රියාවලිය දුටුවොත් පමණයි. එතකොට ඒ පටිච්චසමුප්පාදයේ ප්‍රබෝස්ථානයේ නුඹ නොදකින තාක්කල් නුඹට ආර්ය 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 සත්‍ය හතරේ පළවෙනි ආර්ය සත්‍ය නුඹට අවබෝධ වෙනවද? ඔහෙත් මෙන්න මේක නිසා තමයි කියන්නේ ආර්යයන් දක්නාසුළු. ආර්ය ධර්මයේ දක්ෂ, ආර්ය ධර්මයේ මනාවට හික්මුණු සත්පුරුෂ දක්නා, සත්පුරුෂ ධර්මයේ මනාවට හික්මුණු ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවක තෙමේ මෙනෙහි කළ යුතු ධර්ම දනි. අන්න එයාට තමයි පුළුවන් නුවණින් මෙනෙහි කරන්න. ඔහුගේ මානසිකාරය යෝනි සෝ. යෝනි සෝ මානසිකාරය. පැහැදිලිද මං කිය? කතා කරන්න ඕන උඟලන්ට. මගේ කතා දෙදෙනා මේ උඟලන්ට මේක කියලා දී. පැහැදිලිද උඟලන්ට මං කියන්නේ? මහත්මයා මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ යෝනිසෝ මනසිකාරයකෝ මට පොඩ්ඩක් පටල මේ තේරුම් ගන්න ඕනේ. එතන ඒක ඇත්තටම අපි මනසිකාරය කියන්නේ අපිට ගවන් අහලා තියෙන විදිහ සාමාන්‍ය අපි කරන දෙයක් නේ. එතකොට මෙතනදී කරන දෙයක් මෙනෙහි කරන දෙයක්. ඒකට කියන්නේ මෙනෙහි කරන දෙයක්. මනසිකාරය කියන්නේ මෙනෙහි කිරීමක්. යෝනිසෝ කියන්නේ යහපත් ලෙස මෙනෙහි කිරීමක්. කරන දෙයක් නෙමෙයි. ඒක මනසින් කරන ක්‍රියාවක්. හැබැයි ද මනසින් කොටගෙන කරන ක්‍රියාව තමයි යෝනිසෝමනසිකාරක. ඒකකට දැන් මේ කාර්ය කෙනෙක්ට පිටිතර දෙයක් නේ. එතකොට දැන් සම්මාදිට්ඨියට පත් වෙච්ච කෙනා අමුතුවෙන් ආයතන මානසිකාරයක් කියලා කරන්න ඕනේ නැත්නම් මේක ඇත්තටම එයාට පිටිතර දෙයක්ද?
යෝනිසෝ මනසිකාරය අවදි වෙන පුද්ගලයා තමයි සම්මා දිට්ඨියට පත් වෙන. සම්මා දිට්ඨියට පත් වෙන පුද්ගලයා යෝනිසෝ මනසිකාරය පිබිදෙනවා නොවේ. යෝනිසෝ මනසිකාරය මේ ලෝකයේ මැදුම් පිළිවෙත තුලින් ලෝකය අත්දකින පුද්ගලයා තමයි යෝනිසෝ මනසිකාරය. අර කියන්නේ මොනවාද යෝනිසෝ මනසිකාරය කියලා දැන් අපි කිව්වේ දර්ශනෙන් දැක්මින් ප්‍රහාණය කළ යුතු ආශ්‍රව තුන ප්‍රහාණය කරන පුද්ගලයාගේ තමයි මේ යෝනිසෝ මනසිකාරය පිබිදෙන්නේ. ඔහු ආර්ය සම්මාදිට්ඨියට පත් වුණු පුද්ගලෙක් එතෙන් පටන්. පැහැදිලිද මං කියන්නේ? ඔහු එතෙන් පටන් ආර්ය සම්මාදිට්ඨියට පත් වෙන පුද්ගලෙ. ඒක නිසා ඔහුට පුළුවන් ආර්ය සත්‍ය හතරේ හතරවෙනි සත්‍ය මොකද්ද? දුක්ඛ නිරෝධගාමිනී ප්‍රතිපදා ආර්ය සත්‍ය වන ආර්ය ශ්‍රාංගික මාර්ගයට ඔහු යොමු වෙනවා. එයි සම්මා දිට්ඨිය පූර්වාංගමයි දැන් ඔහුගේ. පැහැදිලිද? හරි හරි. සම්මා දිට්ඨිය පූර්වාංගම වෙච්ච පුද්ගලයා තමයි මේ මේ ආර්ය අෂ්ටාංග මාර්ගය යන්නේ. එසේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ යන්න ඉස්සෙල්ලා ඔහුට ආර්ය පළවෙනි ආර්ය සත්‍යයේ පළවෙනි සත්‍යය අවබෝධ වෙන්න ඕනේ. මොකද්ද? දුක්ඛ ආර්ය සත්‍ය. දුක්ඛ ආර්ය සත්‍ය අවබෝධ වුණ පුද්ගලයා දුක්ඛ නිරෝධාර සත්‍යය දුක්ඛ නිරෝධ දුක්ඛ සමුදයාර සත්‍යය දුක්ඛ නිරෝධාර සත්‍යය කියන ආර්ය සත්‍ය තුන ප්‍රත්‍යක්ෂය කරනකොට ඔහුගේ සම්මාදිට්ඨිය පිබිදිලා අවසන් යෝනිසෝ මනසිකාරයේ පිබිදිලා අවසන් දැන් ඔහු සුදුසුකම් ලබනවා දුක්ඛ නිරෝධගාමිනී ප්‍රතිපදා ආර්ය සත්‍යයේ නොහොත් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ගමන් කිරීමයි. පැහැදිලිද? කියන අමුතු වෙන කරන දැන මේකට අමුතු වෙන කරන දැනක පිහිටලා තියෙනවා. ඒකත් අපි කලින් දැන් අපි දෙතුන දැනගන්න කොහොමද ඉන්ඩිකේෂන් එකක් තියෙනවද අපිට මේක ඒ දැක්ක තියෙනවා කියන්නේ. නෑ නුඹ මේ පටිච්ච සමුප්පාද න්‍යාය ධර්මයේ ප්‍රබෝස්ථානේ වන සලායතනික අධ්‍යක්ීම තුළ ලෝක සමුදය වන අවස්ථාව ප්‍රත්‍යයෙන් උපදින ලෝකය මනාකොට අවබෝධ වන නුඹට සම්මාදිට්ඨියට පත් වෙනවා නුඹ. එහෙම නැත්නම් යෝනිසෝමනසිකාරය පිබිදෙනවා. ඇත හෝ නැත කියන මම කියන අන්ත දෙකෙන් නුඹ මිදෙනවා. පැහැදිලිද? නුඹගේ ප්‍රඥාය චක්ෂුසේ අවදි වෙනවා. ඥානම් උදපාදි වෙනවා. ප්‍රඥා උදපාදි වෙනවා. ආලෝකෝ උදපාදි වෙනවා. යංකින්චි සමුදය ධම්ම සබ්බන්තං නිරෝධ ධම්මං කියන උතුම් ධර්ම න්‍යාය උඹට වැටහෙන්න පටන් ගන්නවා. කවදද මං කියන්නේ? ඒක නිසා යෝ පටිච්ච සමුප්පාදං පස්සති යෝ ධම්මං පස්සති කියන බුද්ධ වචනේ වෙනස් කරන්න කාටවත් බෑ. උඹ ඉස්සෙල්ලම කළ යුත්තේ පටිච්ච සමුප්පාද න්‍යාය ධර්මය තුළින් ලෝකයේ සමුදය වන ආකාරයේ ප්‍රත්‍යක්ෂ අවබෝධයට පැමිණීමමයි. පැහැදිලිද? පැහැදිලිද? මන් දන්නවා පැහැදිලි නෑ කියලා. මේක ලේසි නෑ කියලා. නමුත් මේ නුඹ සොයාගෙන යා යුත්තේ මෙයයි. නුඹ නැත්තම් නුඹට කවදාකවත් මේක ග්‍රහණය වෙන්නේ නෑ. ඒක නිසායි මේ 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 සබ්බාස සූත්‍රයේ තථාගතයන් වහන්සේ කියන්නේ මම දන්නායින්ටයි දක්නායින්ටයි විතරයි මේ ප්‍රතිපදා මාර්ගය පහදලා දෙන්නේ. මොන ප්‍රතිපදා මාර්ගෙද? ආශ්‍රව ක්ෂය කිරීමේ මඟ හදලා දෙන්නේ. නොදක්නින්ට නොදකින්නවුන්ට කියලා දෙන්න විදියක් නෑ මට. ඉස්සෙල්ලම උඹ දක්න කෙනෙක් වෙලා වරෙන් කියන එක තමයි බුදුහාඳුර නොකිය කියන්නේ. නැද්ද? සම්මියම්ම. එහෙමයි උපුල් මාත්‍ය. ඒ කියන්නේ මේක දන්න කෙනෙක් පුබුද වාදක් කෙනෙක්. සෝහන් වෙලා වරෙන් කියලා කියන්නේ සුද්ධ සිංහලෙන්. සෝහන් උපුල් මාත්‍ය. පුද්ගලයාට ඔව් කියන්නේ. උපුල් මාත්‍ය සරයි. මට එතන මට මම ග්‍රහණය කරගත්තේ මේ විදියට දැන් ඔය සෝවාන් මාර්ගයට සෝරි මේ යෝනිසෝ මනසිකාරය පුබුද්දුවා ගත්ත කෙනා ගාව මං හිතන්නේ මට දැනෙච්ච දේ තමයි සක්කාදිට්ඨිය විනාශ වෙලා ගිහිල්ලා මඤ්ඤණාව ඔයා පව් වෙලානේ ආවේ. ඒක නිසා ඔයා මුල් කොටස ඇව්ව නම් ඕක තමයි අපි කිව්වේ. මේ සාකච්ඡාවේ ආරම්භය කිව්වේ දැන් ඔයා කියන කොටස. මේ සාකච්ඡාවේ ආරම්භ
මට තේරිච්ච විදිහ හරි. ඔයා තේරිච්ච විදිහ හරි. ඔයා මේක ඔයා මගෙන් අහන්නේ නැහැ මේ ප්‍රශ්නේ. ඔයා මුලින්ම සම්බන්ධ වෙනවා. එයි ඔයා කියපු දේම තමයි අපි මුලින්ම පහදලා දුන්නේ. කෙනෙකු මෙන්න මේ තැනට ආවා කියන්නේ ඔහුගේ යෝනිසෝ මනසිකාරය පිබිදුනා. සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබත පරාමාස කියන තුන් සංයෝජන ධර්ම බිඳුනා. ඔහු ආරේ භාවයට පත් වුණා. ඔව් සම්මාදිට්ඨියට පත් වුණා කියන එක තමයි මේ කියන්නේ බුදුහාම. එසේ ඒ තැනට ආපු පුද්ගලයෙකුට තමයි මේ මේ ගමනට මේ මාර්ගයේ ඒ කියන්නේ ආශ්‍රවශය කරමින් ඔබගේ ශ්‍රීනාස්සවයන් වහන්සේ නමක් දවසට යම් දවසක රහත් බවට පත් වීමට සුදුසුකම් ලබන්නේ කියන එකයි මේ බුදුහාම කියන්නේ. හරි. හරි. තේරුම් ගත්තේ හරියට ඒ කියන්නේ. හරි. මොකද එතන මට තේරුණෙත් ඒක තමයි මොකද දැන් එතන ඔය යෝනිසෝ මනසිකාරයේ පිබිදුනා කියන්නේ ඇත්තටම නාම රූප පිළිසිඳ ගැනීම තේරුම් ගත්ත කෙනා තමයි කියන්නේ මේ මේ පරිසමුප්පාදි නේද මෙහෙමයි එතනට අපි එක පාට කෙනෙකුට කිව්වට කෙනෙකුට තේරෙන්නේ නැති නිසා තමයි අද මේ අද සාකච්ඡාව අපි මෙතනට අරගෙන ක්‍රිෂාන්ත මේ ලෝකේ පුද්ගලයෝ නුනුවණින් මෙනෙහි කරන පුද්ගලයා යනු ඇත හෝ නැත කියන අන්ත දෙකක ගොදුරු වෙලා ඉන්න පුද්ගලයෝ ඒ පුද්ගලයා ඇතනත අන්ත දෙකට ගොදුරු වෙන්න හේතුව ඔව් ආර්ය ධර්මයේ අකෝවිද වීම කියලාත් අපි පහදලා දුන්නා. ආර්ය ධර්මයේ අකෝවිද ආර්ය නැසුරු නොකරන්නා වූ මේ පුද්ගලයාගේ කවදාකවත් ඔහුට නුවණින් මෙනෙහි කරන්න හම්බ වෙන්නේ නැහැ මේ ලෝකෙ. ඒ නුවණින් මෙනෙහි නොකරන ඔහු මේ කියන ඇත හෝ නැත කියන අන්ත දෙක කොටු වෙලා දෘෂ්ටි කාන්තාරයකට පත් වෙනවා කියලා තමයි කිව්වේ. අර අමිල ඇවුවා වගේ. ඒතර මේ දෘෂ්ටි කාන්තාරයෙන් මිදෙන්න බෑ කිසි දවසක මැදුම් පිළිවත තුලින් පටිච්චසමුප්පාද න්‍යාය ධර්මය තුලින් ලෝකේ සමුදේ වෙන ආකාරයෙන් නොදකින පුද්ගලයෙකුට. ඒතර ඒ ලෝකයේ සලායතනික අද්දකින් ලෝකයේ මේ අද්දකින පුද්ගලයෙකුට පමණයි පේන්න පටන් ගන්නෙ මෙතන සත්ව පුද්ගල භාවයෙන් ලෝකයක් ගන්න එක සම්පූර්ණ වැරදි කියලා. ඒක නිසා තමයි ඔබේ සක්කාය දෘෂ්ටිය ඒක උපාදාන ස්කන්ධය අතන අත්ත කියලා මතන්නේයි. ඔව් කාමසකල්ලි කියන යෝගය වැරදි බව තේරුම් කරලා දීමයි මේ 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 උච්ඡේදයේ සාස්ත්‍යය කියන එකයි ඇත නැත කියන එකයි තවයි ජාමිනිය මම කිව්වා අර මේ ජාමිනිය පුරවන්තේස අපරාන්තේ අපරාන්තේට දුවන එකයි මේ ඔක්කොම එකයි. උතර මේ මේ ගැඹුරු න්‍යාය ධර්මයක් අවබෝධ වෙන පුද්ගලයා තමයි මේ යෝනිසෝමනසිකාරය පිබිදෙන්නේ. නැත්තම් මේ යහපත් අනේ කාටක් කතාල දුප්පත් මිනිසුන්ට කන්න දෙනවා. එයා හරිම පින්වන්තයි. එයා තරම් පින් කඳක් නැහැ. එයා නුවණින් මෙනෙහි කරන්නේ එයා කන දේ බොක්කේ තියෙන දේ දෙනවා. ඒ ඔක්කොම නිකන් මේ බුදුදහම ඉදිරියේ නිකන් සම්මුති කතන්දර පමණයි. මේ යෝනිසෝ මනසිකාරයේ පුබුදවා ගන්න එක තමයි මේ ජීවිතේ නුඹලා කළ යුතු ප්‍රධානම කාර්යය. යෝනිසෝ මනසිකාරයේ පුබුදවා ගන්න නැතුව නුඹ මොන්න දෙයක් කරත් වැඩක් නැහැ. උකල් මාතා යෝනිසෝ මනසිකාරයේ පිබිදීම කියන්නේ චතුරාර්ය සත්‍ය ඥාන ලැබීම නේද? චතුරාර්ය සත්‍යයේ පළවෙනි සාර සත්‍ය මොකද්ද? දුක්ඛේ ඥානන්නේ. දුක්ඛේ ඥානන් පිළිබඳ බුදුහාමුදුරුවෝ විග්‍රහ කරලා තියෙන දුක කියන්නේ ඉපදීම දුකයි, ජරාව දුකයි, මරණය දුකයි, ශෝකේ දුකයි, පරිදේව දුකයි, ඔය ආකේ කියලා අන්තිම කියන සංකීතයන පංච උපාදානස්කන්ධ දුකයි. ඔව්. එතකොට දැන් පංච උපාදානස්කන්ධ දුක නොවේද දැන් ඔබගේ ගවේෂණයේ වියුත්තේ? ඒක තමයි. ඇයි නුඹ පංච උපාදානස්කන්ධ ගවේෂණයට යා යුත්තේ? ඇයි හේතුව? අර දුක් නුඹට තේරෙන දුක්. ඉපදීම දුක, ජරාවට යන දුක, මරණ දුක, ශෝක දුක, පරිදේව දුක, දුක්ඛ, සෝමනස දුක, කැමති කට්ටිය එක් වෙන දුක, කැමති අය නැති වෙනකොට ඇති වෙන දුක, ඒවක්කම මේ මොකද ඊට පස්සේ කියනවනේ අර තව විකෘතියෙන් කාමින් වගේ කියවනවනේ මොකද්ද අර මේ යම් පිච්චන් නැලපති තම්පි දුක්ඛන් කියන දුක මේ ඔක්කොම මේ නුඹට සම්මුති ලෝකේ ලැබෙන දුක්. ඔව්. ඒතර නුඹගේ අවසාන කතන්දරේ තමයි සමස්යක් හැදෙන්නේ. පංචපාදානස්කන්ධ දුක්ඛ කියන එක නුඹ ගවේෂණය කර යුත්තේ කොතනින්ද? නාම රූප විඥානය තුළින්. දැන් පංච උපාදානස්කන්ධ කියනකොටම නුඹට හම්බ වෙන්නේ නැණ රූප වේදනා සංඥා සංකාර විඥාන. ආ එහෙනම් මේ පංචවිධ
ක්‍රියාකාරීත්වයෙන් අවසානයේ මා විඥාන දැන් ලෝකයක් අත්දකින්නේ ඔබ විඥාන හයකින් එහෙනම් මේ විඥාන හයකින් අත්දකින වෙලාවේ තමයි මට මේ උපාදාන ස්කන්ධ පහ හටගත්තේ එහෙනම් මම කොයි වෙලාවෙද මේනම් මම මේ සලායතනික අත්දැකීමක් ලබන මොහොතේ එහෙනම් දෙයනේ එතෙන්දී කොහොමද මට උපාදාන වුනේ ආ මේකනේ මේ උපාදාන වුනේ මේ නාමකාය රූපකාය පැනවෙන ස්වභාවය මා නොදුටු නිසා එහෙනම් මෙතන මේ රූපයේ පැනවෙන විදිය දැක්කා නම් ඔබට කෙලින්ම මම යන හැඟීම බැහැර කරනවා එතන මම යන හැඟීම බැහැර කරනකොට ඔබ මම නැති තැන යමක් උපාදානය කරගන්නේ නේද නැහැ අන්න සංකිට වෙන පංච උපාදාන ස්කන්ධා දුක්ඛා යන තැන තියෙන දුක්ඛේ ඥානම ඔබට හම්බ වෙනවා එතන එතනදීද එහෙමයි මෙතනදී තමයි දුක්ඛේ ඥානම මෙන්න මේ දුක්ඛේ ඥානම නිසා ඔබට පේනවා දුක්ඛ සමුදය ඥානම පේනවා ඇයි එහෙනම් මේ ආකාරයට නොදකින සෑම වෙලාවකදීම අර හැංගිලා තියෙන තණ්හාව තෘෂ්ණාවටම තමයි දුක සමුදය කියන්නේ. එහෙනම් ඒ හැංගිලා තියෙන තණ්හාව සමුදය වෙන වෙලාව අවබෝධයෙන් සිදීම තමයි දුක්ඛ නිරෝධය. එහෙමයි. දුක්ඛ සමුදය නිරෝධය දුටු නුඹට දැන් තියෙනවා මේක ක්‍රමානුකූල නිරෝධගාමිනී ප්‍රතිපදාව. අන්න දුක්ඛ නිරෝධගාමිනී ඉතින් දැන් නුඹට මේ ආර්ය සත්‍ය අතර අවබෝධ වුනේ ප්‍රබෝස්ථානයේ තුලට නුඹගේ මනස යොමු කිරීම කියලා නෙවෙයිද? එහෙමයි උපුල් මහත්තයා. ඒක නිසා මේ මෙන්න මේ පටිසමුපාද න්‍යාය ධර්මය තුලින් මේ ධර්ම දකින් නැති තාක්කල් නිකම්ම නිකන් අවංකම කියනවනම් හිස් පුරුෂයෝ පමණයි ඔක්කොම. නුඹ මම ඔක්කොම. මන්නේ නැහැ. ඒ මේක ගැන අගේකුත් නැහැ මේ කතා කරන එක පිළිබඳ. මේකට එහෙම යොමු කිරීමකුත් නැහැ. තාමත් අඳුරේම අත ගන්නවා. අර මං කිව්ව අනෝතත් වෙලින් නාන්න තමයි හදන්නේ. මේකත් දෙයියොත් නාන නිසා ඒක. දෙයියොත් නානවලු ඒක නිසා දෙයියෝ නාන නිසා දෙයියෝ නාපෙටි අපි වතුර ගන්න බෑ. ඉතින් මෙන්න මේ වගේ මේ මේ ගැඹුරු න්‍යාය ධර්මය ප්‍රඥාව අවදි කර ගැනීමකින් අවදි කරගෙන මේ මෙතෙක් කාලයක් නුනුවණින් ලෝකේ මෙනෙහි කරපු අපි නුවණින් මෙනෙහි කිරීමන පැත්තට පත්වීම තමයි ජාමිනී අම්මා මේ යෝනිසෝ මනසිකාරයේ පිබිදීම කියලා කියන්නේ. එහෙමයි මේ යෝනිසෝ මනසිකාරයේ පිළියයි නුඹලා සම්මුති ලෝකේ හොඳට වාහනයක් කෙලවගෙන යනකොට යෝනිසෝ මනසිකාරය වන්නේ නැද්ද? වුණා. ඒක යෝනිසෝ මනසිකාරය නැත්තම් ගීල කෝයරි වාහන වැදිලා මැරලා වැටෙනවා. දැන් ඒ යෝනිසෝ මනසිකාරයේ මේ කියන්නේ යෝනිසෝ මනසිකාරයේ නුඹලාට කතරම් ගැඹුරු ධර්මයක් පිටතකට නැසෙවි කියලා බලලා. ତରେ මේ ඒ මේ යෝනිසෝ මනසිකාරයේ පිළිදීම පිළිබඳවයි මට විග්‍රහ කරගන්න ඕන වුනේ මට ඕන වුණා ඕගොල්ලන්ට පළවෙනි යෝනිසෝ මනසිකාරයේ පුබුදවාගත්තු පුද්ගලයා තමයි අපේ කොණ්ඩඤ්ඤ බමුණා. ඔහුට මෙදුම් පිළිවතතුලින් දහම් ශ්‍රවණය කරනකොට තමයි අර කියන අන්ත දෙකෙන් මිදුනේ ඇත නැත කියන අන්ත දෙක දැන් උඹලාට පැහැදිලි වෙන්න ඕන. එතෙන්දී පටිච්චසමුප්පාදයක් පිළිබඳ ප්‍රබෝස්ථානයක් නාම රූපයක් පිළිබඳ විග්‍රහ නොකලත් මේ සූත්‍රයේ තථාගතයන් වහන්සේ මීට වසර 2700කට ඉස්සෙල්ලා මේක දවස් 7ක් තිස්සේ පහදලා දීලා තිබෙන්න ඕන. එහෙමයි. අනේත කුපුල් මහත්තයා මේ යෝනිසෝ ඔය සම්මුති සිහියට යෝනිසෝ මනසිකාරය කියන නමවත් කියන්න බැහැ නේද? මොකද යෝනිසෝ මනසිකාරය කියන්නේ හට ගන්නා තැන කියන එකනේ. ප්‍රඥාව හට ගන්නා තැන ප්‍රබස්ථාන. ප්‍රබස්ථානේ නැත්තම් ප්‍රඥාන්ත යෝනිය. යෝනිය කියන්නේ ආරම්භක ආරම්භක ස්ථානේ තමයි යෝනිය කියන්නේ. එහෙමයි. ආරම්භක ස්ථාන තමයි යෝනිය කියන්නේ. ඉතින් මේක උඹලට දැන් මේ අලුතෙන් අවිලින කට්ටියට ප්‍රශ්න කරන්න පුළුවන් මොනවාද කියලා. ශාන්තලාගේ ප්‍රශ්න කරන්න. අයින් කරන්න. දැන් උඹලන්ට කැමති කෙනෙකුට අමිල ප්‍රශ්න යොමු කරන්න. උඹලන් එතකොට ඇත්තටම අර යෝනි සම්මාසිකාර කියන ප්‍රබව ස්ථානය අපේ නාම රූප ක්‍රියාවලිය ප්‍රබව ස්ථානය නොදැක්කම තමයි අර මේක පටිසමුප්පන්න ක්‍රියාවලියක් කියලා දැක්කේ නැහැ. ඒ නිසා එයාට ඒක ආත්මීය වශයෙන්ම ආත්මයක් නැහැ කියලා දෙකක් තමයි අතන අර අතනට කියන අංශ දෙකේ මේ එයා හිර වෙන්නේ නේද? පැහැදිලිවම දැන් ඔයාට මේ ලෝකේ සමුදේවන විදිය පටිච්ච සමුප්පන්නව ප්‍රත්‍යයෙන් උපදින ලෝකේ නුඹ නොදකින තාක්කල් නුඹට ලෝකයක් පේනනවා කියන හැඟීම තුල නොවේද නුඹ ඉන්නේ? මේ සවිඥානික කයේ බාහිර නිමිති ගන්න වෙලාවේ නේද ලෝකේ සමුදේවුනේ?
නුඹට ඒම සිද්ධියක් තුලද නුඹ ලෝකයක් පරිහරණය කරලා තියෙන්නේ මගේ නෝනා මගේ දරුවෝ මගේ අම්මා මගේ තාත්තා මගේ මගේ මට පේනවා මට ඇහෙනවා කියන හැඟීම තුල නෙමෙයි මේ තියෙන්නේ ඔක්කොම ටික ඉන්නේ. ඒතර එහෙම එහෙම ඉන්න අය ඉන්නේ යෝනිසෝ මනසිකාරයෙන්ද අයෝනිසෝ මනසිකාරයෙන්ද? අයෝනිසෝ මනසිකාරයෙන් නුනුවනේ නුඹ මිනී කරන්නේ. නුඹ පෘථග්ජනෙන් භාවයෙන් මිදිලා නෑ නුඹ. එතකොට ඒ පෘථග්ජන භාවයෙන් නොමිදී නුඹ ලෝකේ දකින වෙලාවට නුඹට පරණ වැඩිපුර ආශ්‍රවය එකතු වෙන එක නතර වෙනවද? තිබුණු ආශ්‍රවය බැහැර වෙන එක ක්‍රියාත්මක වෙනවද? වෙන්නේ නෑ. නුඹ සසරේම යන නුනුවනින් මෙනෙහි කරන්නෙක්ම පමණයි. එතකොට මේ යෝනසෝ මනසිකාරය කියන එක ලඝු කරන්න පුළුවන්ද? නුඹ කම්පියුටර් එකේ ප්‍රෝග්‍රෑම් එකක් හදන්නේ මනසිකාරය යොදන එක කියේ ඒකට. ආරේ සම්මාදිටියට පත් වෙන එකට මිය කරන්න පුළුවන්ද ඒක? බෑ නේද? හා? ඇහෙන්නේ අමිල කියන එක. පොල් මත දැන් ඇහෙනවද? නෑ දැන් ඇහෙනවා. කැඩි කැඩි ඇහෙන්නේ. දැන් හරිද පොල් මත? දැන් හරි. ඒක ඇතර පොල් මත මම සූත්‍රයේ ටිකක් පරිශීලනය කරලා තිබ්බට ඔය කොටස ඇතර මත තමයි මට පැහැදිලිුනේ පොල් මත. ඒක අර යෝනි සෝමනසිකාරය එතනත් ඇත්තටම පරිසම අය ආර් කියන වචනේ හරියටම කියන්නේ ආර්ණ්‍යය හරියටම නොදැක්ක කෙනාට නේ ওই ප්‍රශ්නේ තියෙන්නේ. එතකොට ඒක ඇත්තටම ආර්ණ්‍යය නිසා තමයි අර මුනේ කියන තමයි ඇත්තටම අදයි පැහැදිලිුනේ මම කොහොමද කිව්වොත් තමයි ඒක පැහැදිලි කරන්නේ. නේ මම අද මේ ජමිනි අම්මත් එක්කත් මම කතා කරේ මේ යෝනිසෝමනසිකාරය කියලා ජෝතිපාල කියන වගේ සින්දු කියන වගේ කියනවා මේ කතරම් ගැඹුරු අර්ථකථනයක්ද මගේ තථාගතයන් වහන්සේ මේ යෝනිසෝමනසිකාරය කියන වචනයට දීලා තියෙන එක පාදලා දෙන්න ඕන වුණා මේ සූත්‍රයේ හරි වැදගත් ජමිනි අම්මා මේ යෝනිසෝමනසිකාරය කියන එක ගැන මම දන්නේ මේ සමාජයේ කතා කරනවද කියලා එහෙම කතිකාවතක් තියෙනවද කියලා මම දන්නේ නෑ මේ මට දන්නේ නෑ මට තේරෙන්නේ නැති නම් එහෙම කතිකාවතක් මට ඇහිලා නෑ මම කවදාකවත් ඔබතුමාගෙන් නැරෙන්න යෝනිසෝ මනසිකාරය පිළිබඳ වෙනත් අයකින් නම් අහලා නැහැ. හරීම සරල විදිහටනේ යෝනිසෝ මනසිකාරය තේරුම් කරලා දෙන්නේ. සමහර තැන්වල මත යෝනිසෝ මනසිකාරය කියන උපන් ස්ථානය කියලා කියනවා. ඒ කියන්නේ යමක්. හැබැයි මොකද්ද කියන එක හරියට පැහැදිලි වෙන්නේ නැහැ කොහොමද? එතකොට අපිට මොකක්ද යෝනිය කියන එක උපන් ස්ථානය කියන්නේ මොකද්ද? මොන උපන්ස්ථානේද මේ කියන්නේ? මනස ලෝකේ නාම රූපන් ප්‍රයාවලිය නේද? මේ ලෝකේ උපන්ස්ථානේ. නුඹට අසත රූප, කනට ශබ්ද, නාසයට ගඳ සුවඳ, දිවට රස. ලෝකේ ඉපදුණු ස්ථාන. ලෝකේ සමදෙවුණු ස්ථානය. පිළිබඳ මන නුවණින් මෙනෙහි කරන පුද්ගලයා ඇත හෝ නැත කියන අන්ත දෙකට මුලින් ඒ තැන්වලදී ඒක දැකීම මාත්‍රයකට. ඒතොර දිත්තේ දිත්ත මත්තන් ඉන්නේ යොන්සෝ මනසිකාරයෙන් බලන කෙනාට නෝයි. ඔව්. එතකොට තමයි. ඒ කියන්නේ අතන මේ ඒ කියන්නේ තුපු මත නාම රූප කියාලිය නේද පටිඝ ආදී වචන කියන ඒ තැනද නේද අපව ඉතින් දැන් අපි වාදිනේ පැත්තකට ගියා නුඹ ලෝකය සමුදය වන විදිය විනිවිද නොදකින තාක්කල් එතන උඹ ඉන්නවා එතන මම කියන දෘෂ්ටිය මඤ්ඤණාවෙන් මෙහැරෙන්න බෑ නුඹලාට මඤ්ඤණාව බැහැර කරන්නේ යම් තැනක යෝනිසෝ මනසිකාරයේ පිබිදුණු තමයි. එතෙන් පටන් නුඹ මාමඤ්ඤ කියන තත්වයෙන් ලෝකය වැළකීමක්. එහෙම නැත්නම් නාම රූප උපරෝජනේ වන්නේ එතෙන් පටන්. යාමිනි පැහැදිලිද? යාමිනි. උපුල් මහත්තයා පටිඝ සම්පස්සේ කෙරෙහි යෝනිසෝ මනසිකාරයේ සිහියෙන් සිටීම නේද මේ ඉතින් ගැලවෙන්න පුළුවන් කියන්න බෑ. මෙහෙමයි යාමිනි අම්මා. පටිඝ සම්පස්සේ පිළිබඳ යෝනිසෝ මනසිකාරය කියනවට වැඩිය හොඳයි පටිඝ සම්පස්සේ යනු ප්‍රත්‍යෙන් උපදින ලෝකයේ පිළිබඳ අවබෝධ වන පුද්ගලයාට තමයි යෝනිසෝ මනසිකාරය පිළිබිදේ හොඳයි වර්ග පටිඝයේ සිද්ද වෙනකොට ඔයාලා ඒක නතර ගන්න බෑ පච්චු අනහරි පච්චු පන්නංච යෝ ධම්ම තත විපස්සති වෙන්නේ යෝනිසෝ මනසිකාරය තුලයි දැන් නුඹට පටිඝ සම්පස්සේ පිළිබඳ මන අවබෝධය වෙන මොහත වෙනකම්ම මම කියන්නේ පුද්ගලයා ඉන්නවනේ විද්‍යමාන වෙලා ඔව් එතනදි තමයි නුඹට තේරෙන්න පටන් ගන්න යම් දවසක මේ ලෝකයේ අධ්‍යක්ෂේ ඒ අධ්‍යක්ෂීම් සම්භාරයට යොමු වුණු මගේ යොමු වීම
තද්දෝ සමන්නාරය සවිඥානික කයක් තුල සිදුවන්නා වූ ධර්මතාවයක් බව වැටෙන්න පටන් ගන්න එතන ඉඳලා. අන්න ඒ එතන එසේ වැටෙනකොට තමයි ඔබට තේරෙන්නේ මෙතන මම කියන දෘෂ්ටිය සම්පූර්ණම මිත්‍යා දෘෂ්ටියක්. ඒ දෘෂ්ටිය අවබෝධ වුණු ක්ෂණයෙන් තමයි ඔබට තේරෙන්නේ මේක ඇත කියලා ගන්නත් බෑ මේක නැත කියලා ගන්නත් බෑ කියලා. අන්න සත්පුද්ගල භාවය බිඳෙනවා. සක්කාය දෘෂ්ටිය හඳුනා ගන්න. සක්කාය දෘෂ්ටියෙන් සම්මා දෘෂ්ටියට පත් වීම පුද්ගලයාට තව අලුතෙන් අවබෝධ කරගන්න දෙයක් නැහැ කියලා. නියත සම්බෝධි පරායනේ දුටු අයතනදී. එපැහැදිලි මෙතෙන් පටන් යා නියත සම්බෝධි පරායන. මන් දන්නේ මේක තේරෙනවද කියලා. උපුල් මාත් ඔය යෝනිසෝමනසිකාරය කියන එක ඇත්තරම කියනවා. ඒ කියන්නේ උපන් ස්ථානේ එහෙමම කියලා කියනවා උපුල් මාත්. හැබැයි ඒ උපන් ස්ථානේ කියන්නේ නැති ප්‍රශ්න තමයි තියෙන්නේ. ඇත්තරම මේ උපන් ස්ථානේ කියන්නේ නැතුව කරන්න දෙයක්වත් නැහැ. කියන්නේ කෙනෙකුට මුකුත් කරන්න දෙයක්වත් නැහැ. ඒකයි ඉස්සරහට යන්නේ නැත්තේ ප්‍රශ්නේ. ඔක ගැඹුරු වෙන්නේ ඕකනේ අපි හැම වෙලේම කිව්වේ අර උඩින් අත ගන්නවා අත ගාල මම තේරුම් ගන්නවා කියලා. අත ගාලා තේරුම් ගන්නවා. අපි ඇතුළට බැස්සේ නෑ. උපුල් මහත්තයා අර කිව්වේ අපි මේක ඇතුළට බහලා බලපුවම තමයි ඒකේ ගැඹීර තත්ත්වය දැනෙන්නේ. දැන් මේ ලෝණිසෝ මනසකාරය. පටිගත සම්පස්සේ වුණත් හැම බුදු වචනයක්ම සර්ෆස් ගන්න බෑනේ. උඩින් ගත්තොත් එහෙම වරදිනවා. different meaning නේ මේක මේක ඒක නිසාන් තయ్యා බුදුදහම ප්‍රඥාවන්තින් ප්‍රඥාගෝචර දහමක් කියලා කිව්වේ මේ දුෂ්කරඥාන්තින්ට නොවන බව පැහැසුවේ ඒක නිසා කවුරුහරි මේක ගොඩින් ගන්න බැලුවොත් ඉතින් මට තේරෙන්නේ නැහැ යම කොහොමද මේ ගැඹුරක් කෙනෙක් අවබෝධ කරගන්නේ කියලා මේ බුදුදහම කියන එක මල් පූජා කරන එක එහෙම නැත්නම් අවුදේට කිරිපිඩු පූජා කරන එක කිරි ආහාර දැන් බලන්නකෝ කොච්චර මහන්සියක් වෙනවද මේ උත්තමයාට ගරුසර කරන්න. ඉතින් නුඹලා ඒ ගරුසර කරන්න ඉස්සෙල්ලා නුඹලා උන්වහන්සේ පෙන්නපු මඟ දැකලා ඉන්නු නැද්ද? ඇත්තටම බුදුරජාණන් වහන්සේට කරන ගරුසරු කිරීම මේ සෝවන් මගට පිවිසීම නේද උපුල් මහත්තයා? එහෙදිලෝ මෙතන එතෙන් පටන් නේද නුඹලා? ඊට වඩා බුද්ධ පූජා නැහැ. නේ ඉතින් එතෙන් පටන් නේද නුඹ බුදුන් සරණ යන්නේ? මට කියන්නකෝ දෙයියාම්දුරනේ සෝවාන් නොවිච්ච පුද්ගලෙක් බුදුන් සරණ යන්නේ කොහොමද? ඒක තමයි. බුද්ධ සරණ දචන කියන වචනයවත් කියන්න පුළුවන්ද කියන්නකෝ? බෑ. බුද්ධං සරණං ගච්ඡාම ධම්මං සරණං ගච්ඡාම කියලා නුඹට කියන්න පුළුවන්ද? කෙනෙකුට පෙරුවන් සරණයි කියලා ආශිර්වාද කරන්න බෑ. මේක නිසාම අනිත්‍යයට දහම අවබෝධ කරලා දෙන්න අමාරුයි කියලා හිතන ගණ්ඩත් එපා. අපිට තියෙන්නේ ඉතින් පුළුවන් තරම් ඉන්නවා නම් අපිත් එක වාසය කරනවා නම් කවුරුත් ඉන්නවා නම් කොහොම හරි ඔළුවට දාන්න. ඔළුවට දාන්න මේ ඔළුව දැම යුතුමයි නංගි. බුදුහාඳුරුවත් කියලා තියෙනවා. පුද්ගලියෝ ඒකනේ ප්‍රතික්ෂේප කරන්න එපා. අපිත් එක දැන් මගේ ආශ්‍රය ඉන්නවා වෙන ආශ්‍රය ඉන්නවා එහෙම ප්‍රතික්ෂේප කරන්නේ නැතුව කියලා දුන්නාම සමහර ලාඩ උඩින්ගක් වදි. ඒක අපේ ඒක තමයි කරන්න විශාලම පින්කම. දැන් නම් මේ හොඟා පින් කරනවනේ මේ වගේ. ඔය මිත්‍යා දෘෂ්ටිය තියෙන මිනිස්සෙකුට සම්මා දෘෂ්ටිය කරන්න කර පිනක්ද? ඒ පින නිවන් ලඟින්ද කැලිම? ඇත්තමයි. එහෙනම් අපි try කරන්න යන්නේ අන්න ඒකයි. දැන් පුල් මහත්තයා නැතිනම් අපිට record කියලා දෙනවනේ. මේ අපිට in life we have අපේ ඉන්නවනේ මගෙත් ඉන්නවා මම හිතන්නේ තව වනායෙත් ඉන්නවා. එහෙම ආයට අපි කියලා දෙන්න ඕන. බල අපි ඉන්නේ different countries නේ. එහෙමයි. ඒගොල්ලන් විශ්වාස කරන්නේ මගේ යාළුවෝ උංගා කියනවා. එහෙම එක්කෙනෙකුට මට ඩිංගක් හරි තෝරන් දෙන්න පුළුවන් නම් ඒ මාර්ගයට ගන්ටවත් පුළුවන් නම් ඒක තමයි කරම ලොකුම උදව නංගි අපට. ඒක නම් ඇත්තයි. ඔව්.
අන්න ඒක අපි ඒක අපේ ෆස්ට් ප්‍රයොරිටි කියලා හිතේ තියාගමු මේ මේ ධර්ම දේශන ගත්තම වැඩි අරකට අපේ ෆස්ට් ප්‍රයොරිටි කියලා හිතේ තියාගන්න එහෙමයි ආමිෂ පූජාවට වඩා ප්‍රතිපත්ති පූජාව උතුම් කියලා හැම තැනම කියද්දිනුත් අපේ අය ආමිෂ පූජාවන්නම තමයි තැන දෙන්නේ ප්‍රතිපත්ති කියන්නේ මේක සත්‍ය අවබෝධ කරගන්න එකනේ ඒකට උත්සාහයක් නැහැ ඉතින් කොච්චර කිව්වත් ඒකට හේතුව මේ අනාගිමත් කාලයක් තුල අවුරුදු 1700ක් වගේ කාලයක් තුල මේ බුද්ධ මේ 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 උතුම් දර්ශනේ මේ උතුම් දර්ශන කියන්නේ දර්ශනවාදීක් නෙමෙයි මේ උතුම් මඟ පෙන්වීම ආය දින තවත් අයදින ආගමක් බවට පරිවර්තනය කළා කහවතුරෙන් හොදනවා කහවතුර නාවනවා සුදුවතුර හොදනවා නිල්වතුර ගන්නවා අර ලිංග ලිංගයක් වගේ කිරිවලින් නාවනවා වගේ මිත්‍යා දෘෂ්ටික පිටසක් බවට පරිවර්තනය කළා මේ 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 උතුම් මඟ වෙන්න පුත්තමයා කටින්ම කියද්දිත් මාව දකින්න ඕන නම් මගේ මාර්ගය දැකපන් කියලා කියද්දි ධර්මය දකින්න කියලා එහෙමයි ඒක දකින්න නැතුව ඉතින් ආවිත්නවා ඉතින් මේක මේක මක් කරලවත් ආදලා දෙන්න විදියක් නැහැ මොකද පැදුවොත් හිත හිත නරක වෙනවා මේ පැදුනා මේකයි කියලා. ඒතර මේ උත්තරමයන් පැය 24ම මේ මෙන්න මේ කියන යෝනිසෝ මනසිකාරය පුදවා ගත්තාට පස්සේ නේද නුඹලාට අදහන්න හිතෙන්නේ මේ උත්තරමයව. එහෙමයි. මේකනේ ඉස්සල දහම දැකලා ඊට පස්සේ ඕන පින්කමක් කරන්න පුළුවන්. ඒකට තමයි බුදුහාමුදුරුවෝ කියන්නේ සද්ධානුසාරී කියලා. ඒකට තමයි බුදුහාමුදුරුවෝ කිව්වේ සද්ධානුසාරී. සමහර කට්ටියක් එහෙම අදහන්නේ නැතුව ධර්මයෙන් හැසිරෙනවා. ඒවට කිව්ව ධම්මානුසාරී කියලා. ඒතර මේ සද්ධානුසාරී ධම්මානුසාරී වෙන්න පුළුවන්ද මේ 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 කියනා වූ ආමිෂය තුල? නෑ. බෑ නෑ. බෑ කොහෙත්ම බෑ. එතකොට මෙන්න මේ ධහම දැකපු කෙනෙක් සද්ධානුසාරී ධම්මානුසාරී ගොඩටපත් කළා. එතන කියන සද්ධාති අදහති කියලා බුදුහාමුදුරුවෝ කියන්නේ. ඔහු දැන් එතෙන් පටන් ඔහුට බුදු බුදුන් කෙරේ පවතිනා වූ ශ්‍රද්ධාව කතරම්ද කියනවනම් ජීවිතයේ ඔහුගේ දෙක බුදුන් වහන්සේ එක. එයි මට සංසාර ගමන නතර කරන්න උදව් කරපු උත්තමයාය. එයාට වඳින්න නැතුව ඔහු ආවුනේයයි ඔහු පාවුනේයයි ඔහු අංජලි කරණේයයි දෙවත් බුදුන් තබා වැඳීමට සුදුසුයි. ජාමිණියම අංජලි කරණේයයි කියන්නේ දෑත් නැගලේ තබා වැඳීමට සුදුසුයි කියන එකයි. එහෙමයි. මේ කවුද මග අට්ඨපුරුෂ පුද්ගලයා මේ පුණ්‍ය කෙතක් එයා එයා සියලුම මේ පුණ්‍යක එහෙමයි මේ කියන්නේ. ඒතොර අන්න එතන තමයි නුඹ සද්ධාවටපත් වෙලා සද්ධාති අධහති කියන්නේ. එහෙම නැතු මේ සිවුරු වලට වඳින්න ආසනන් බැලක සිවුරක් දාගෙන වඳින්න කට්ටිය. අර සරණං බුද්ධං සරණං ගච්ඡාමි කියන්නේ ඉතින් බුදුන් ගේ ප්‍රතිපත්ති අපි අනුගමනය කරනවා කියන එක. නමුත් අපි බුද්ධ සරණ ගච්ඡාමි කියන්නේ මොකද? බුදුන් සරණ යමු කියලානේ. දැන් බුදුන් සරණ ගියම ඔබට මොකද සරණ යන්න පුළුවන් ද ඔබට සරණ කළගත යුත්තේ මොකද? ප්‍රතිපත්ති පිහිටන්න නැතුව යන්න බෑ. ඒක තමයි කියන්නේ. ප්‍රතිපත්ති පිහිටන්න ඕනේ. ප්‍රතිපත්ති පිහිටන්න ප්‍රතිපත්ති මොකද්ද කියලා හොයාගන්න බෑ. හොයාගන්න. මට මග පෙන්වන්න. මේක හොයාගත්තු පුද්ගලයා තමයි බුදුන් සරණ යන්නේ. ධම්ම සරණ යන්නේ සංඝ සරණ. ඔව්. තේමී මේකට තේරුම් ගන්න බෑ. ඇයි මේ මිනිස්සු මෙච්චරම අඥානයෝ බවට පත් උනේ තවකේ කීපාලියට කියලා. දැන් නුඹලාට එහෙම කාටරි කියන්න පුළුවන්. දැන් කිතුණුවෙක් ඇවිල්ලා කියන්න පුළුවන්. නෑ නෑ ඌවා මුකුත් තෝන්නේ නෑ. ඔයා ගිහිල්ලා අර පෙත්ත කටේ දාගන්න. පෙත්ත කටේ දැම්මම ඔයා සියලු පව් කමා වෙනවා. ඒතර නුඹලා බුද්ධියක් තියෙනවා. පෙත්ත කටේ දාලා තව කමා කරන්න පුළුවන් නම් එහෙනම් ඉතින් මේක ඕන කෙනෙක් මරලා වුණත් පෙත්ත කටේ දාගන්න විතරක් තියෙන්නේ කියලා. එහෙම නැත්නම් අල්ලා උල්ලා කියලා කොහේ හරි ගිහිල්ලා ඒතර උඹලා බුද්ධියට ප්‍රඥාවට තථාගතයන් වහන්සේගේ දේශනාව ස්වක්ඛාතෝ භගවතෝ ධම්මෝ සම්දිත්තිකෝ අකාලිකෝ. දැන් මේ වෙන්න මේ කියනවා නම වැදෑරුම් ප්‍රයාවලිය තියෙනවද වෙන කිසිදු ආගමක? නැහෙනි. ඉතින් මේව දකින්න ඕන ධහම ගැඹුරින් දකින්න. ඉතින්සයි නුඹලා සද්ධාති අදහති තියෙන தත්ත්වයට පත් වෙලා අදහන්න. එදාට නුඹලා සේලු කෑම සියාවක්ම කරන්න නුඹින් නුඹ මාර්ගයට පැමිණෙන්න ආර්ය භාවයට පත් වූ පුද්ගලයෙක් නොවන තාක්කල් නුඹලා සම්පූර්ණයෙන්ම ඔය කියනා වූ මොනවාද අමූලික සද්ධාවකයි පිහිටා සිටින්නේ.
උංගලන්ට මොනාරි ප්‍රශ්නක් කියන්න මේක මට මිට වැඩි මේ යෝනිසෝමනසිකාරය ගැන මම හිතන්නේ යමක් පැහැදෙන්නේ නැති කියලා විශ්වාස කරනවා චම්. ආ පැහැදිලි හොඳට තමයි පැහැදිලි. කේසර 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 උංගලන්ට යමක් පැහැදිලිද යමක් මම දන්නවා උංගලන්ට ඒ ගැඹුරුයි කියලා නමුත් ඔව් ඔබට මේ අනේ සමා වෙන්න මම මේකට අලුතෙන්මනේ ඔව් ඒක තමයි ඔව් මම උංගල ප්‍රශ්න යොමු කරන්න ඕන උංගලන්ට හිතෙනවා ඔව් දැන් අපි දැන් මම හිතන්නේ මම කියලා මම දැන් මම ලෝකය දකින්නවනේ මම දැන් මොනව හරි දෙයක් දකින්නවා ඉතින් දැන් මම මියුසිකල් ෂෝ එකක් දකින්නවා එතකොට මම ඔව් එතකොට මම ඒක දැන් නුවණින් අරගන්න දැන් මම මේක අරගන්නවා ඒකම තමයි යෝනිසෝමනසිකාරය කියන්නේ මම හැමදේම නුවණින් දකින්නක කියන්නේ කෙනෙක් දැක්කා අඳුරගත්තා ආ මේක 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 කියලා අඳුරගත්තා ඒකද ඒකනේ කියන්නේ නේ නෑ නෑ කේසර තථාගතයන් වහන්සේ විග්‍රහ කරපු ඒ කතන්දරේ ඔය ඔයා දකින්න ternary හා හා පාස්පසින් වෙනස් කේසර තථාගතයන් වහන්සේ ලෝකේ දකිනවා කියලා කිව්වේ ප්‍රත්‍යෙන් උපදින ලෝකයක් නෙමෙයි මේක මේ සාමාන්‍ය මිනිස්සෙක් මියුසිකල් ෂෝ එකක් දකින එකක් නෙමෙයි මෙතන මේ තථාගත දේශනාව අනුව ලෝකේ දකින කොට කේසර මෙතන මම කියන පුද්ගලයෙක් ලෝකයක් දකිනවා නොවේ ඒකයි මේකේ තියෙන ගැඹුර. ඔව්. එන්නේ එතනදී ඔව්. ඕකේ සර්. මම කිව්ව විදිය වැරදි වෙන්න. මම මේ මම ඇත්තටම මම ගත්තේ අර ලෝකයක් කියවම අර මේ නිකන් මම ඒක උපමාවකට ගත්තට මම දැන් අනුත්සේ හටගෙන ඒ පවතිලා නැති කේසර කියන කැහෙන්නේ නැතු ගියා. කේසර කියන කැහෙන්නේ නැතු ගියා. මොකද මියුසික් එකක් අද මියුසික් එකක් චාමිනි ඕනේ උපුල් මහත්තයාගේ මේ මේ සවුන්ඩ් එක ක්ලියර් නැහැ මගේ නෙමෙයි චාමිනි මේක මොකක් හරි බ්ලොක් වුණා මේ කේසරගේ මේ මේ දැන් ඇහෙන්නේ නැද්ද දැන් හොඳයි මට මට අන්න ඒක සුට්ටක් අනේ මල උපුල් මහත්තයා මල කරුණා කළා මේ සමා වෙලා මට සුට්ටක් එක පහදලා දෙන්න මට ඒක ටික මෙමයි කේසර මිල් ඉස්සෙල්ලම කේසර අපි දැනගන්න ඕන ලෝකේ මොකද්ද කියලා. මොකද්ද කේසර තථාගතයේ දේශනාවන් වූ ලෝකේ? මම ලෝකේ කියලා දකින්නේ දැන් මම ඇත්තටම හැමදේම අනිත්‍යයි කියන එක. දැන් මම නෑ කේසර තථාගතයන් වහන්සේ විග්‍රහ කළ තුන ලෝකේ තමයි මේ බඹයක් පමණ වූ කේසරගේ කය මේ බඹයක් පමණ වූ කේසරගේ ශරීරයේ කේසර රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ අරමුණු කියලා සයවැදෑරුම් සලායතනික අධ්‍යක්ීම් ලෝකයක් දකින්වානේ එහෙමයි කේසර කියන මේ සම්මුතියේ ලේබලයක් ගහගත්තු පුද්ගලයා ඉන්ද්‍රියන් හයක් ආයතන හයක් ඇසුරු කරගෙන ලෝකයක් අත්දකිනවා ඒ ලෝකයට කිව්වේ මේ ග්‍රහ ලෝක මේ අපි කියන කාබ්බාර් ද්‍රව්‍ය වස්තු නෙමෙයි තථාගතයන් වහන්සේ කිව්වේ රූප රූප ශබ්ද රූප ගන්ධ රූප රස රූප පොට්ටබ රූප ධම්ම රූප මෙන්න මේ කියනවා වූ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධම්ම ලෝකේ තමයි ලෝකේ ඉංග්‍රීසර මෙන්න මේ ලෝකය මේ බඹයක් පමණ ශරීරය තුල සමුදේවන ආකාරය තථාගතයන් වහන්සේ අපිට පහදලා දෙනවා මැදුම් පිළිවෙත නොහොත් පටිච්ච සමුප්පාද න්‍යාය ධර්මයේ තුලින් එහෙමයි අන්නේ පටිච්ච සමුප්පාද න්‍යාය ධර්මයේ තුලින් මේ සමුදේවන ලෝකය පහදලා දෙනකොට ලෝකේ පළවෙනියෙන්ම එක පුද්ගලයෙකුට තේරුණා මෙතන මට පේන ලෝකයක් නැහැ කියලා. එහෙමයි මට ඇහෙන ලෝකයක් නැහැ මට දැනෙන ලෝකයක් නැහැ විඥාණය මා හඳුනා ගන්න ලෝකයක් නෙවෙයි තමයි පළවෙනිය කියන කොණ්ඩඤ්ඤ කියන තාපසයා. මෙන්න මේ තාපසයාට පෙනුනේ මේ ඒ තාපසයාට පෙනුනේ මෙන්න මේ කයේ සිදුවන ස්වභාව ධර්මයේ සිද්ධාන්තයක්. ඇහැට රූප සමුදේවනවා ඒ සමුදේවන රූපේ ඒ මොහොතේම නිරෝධ වෙලා යනවා. කනට ශබ්ද ඇසෙනවා ඒ ශබ්දේ ඒ මොහොතේම නිරෝධ වෙලා යනවා. යමක් සමුදේවනවා ඒ සමුදේවන දේ ඒ මොහොතේම නිරෝධවන ස්වභාවයක් පවතින බව පටිච්ච සමුප්පාද න්‍යාය ධර්මයේ තුලින්
මේ තථාගතයන් වහන්සේ ධර්මයේ දේශනා කරනකොට මේ පුද්ගලයාට වැටෙනවා යංකින්චි සමුදය ධම්මං සම්බන්තං නිරෝධ ධම්මං තී කියන ධර්ම න්‍යාය. එතෙන් පටන් ඔහුට තේරෙනවා මෙතන සත්වේ පුද්ගලෙක් නැහැ. හැබැයි යමක් හටගෙන නිරෝධ වෙනවා. කොහෙද හටගෙන නිරෝධ වෙන්නේ? මේ විඥානයේ සහිත කලේබරේ. මේකට කියන්නේ කලේබරය. කලේබරයට කියන්නේ විඥානයේ සහිත කය. මේ විඥානයේ සහිත කය මට අයිති එකක් නෙවෙයි. මේක ලෝක ධර්මතාවයක්. බල්ලා බලු ආත්මවල ආවා අර විදිහට. මිනිස්සයා මනුෂ්‍යාත්මවල ආවා. හුණා හුණාත්මේ, මීයා මීයාත්මේ, නයා ගැලමියා මේ කියනවා සත්‍යය විවිධ නිකායන්වල ඉපදුනා. හැබැයි ඒ සත්‍යයා තුල මේ ලෝකයේ සමුදේ වෙනකොට යම් රැවටීමකට බඳුන් කළා මේ විඥාන හය. මේ විඥාන හය රැවට්ටුවා මට පේනවා කියලා. හැබැයි තථාගතයන් වහන්සේ ඇවිල්ලා පාදලා දුන්නා නැහැ උඹට පෙනෙච්ච දෙයක් නෙමෙයි මේක ධර්මතාවයක් කියලා. ඒක වතහලා දෙන්න උන්වහන්සේ භාවිත කරපු ටූල් එක තමයි පටිච්ච සමුප්පාද න්‍යාය ධර්මය නැත්තම් පටිච්ච සමුප්පන්න බව. එන්න ඒකට කිව්වේ මේ ලෝකයක් ඉපදින්නේ ප්‍රත්‍යයෙන්. ඒක ගැඹුරුයි කේසරට එක දවසින් හදා ගන්න බෑ. ඒකට ඔයා දිගින් දිගටම මේ කතන්දරේ දැන් අපි මේ කතා කරන කට්ටිය මේ බොහොම දැන් දක්ෂ විදියට කතා කරන්නේ මෙවැනි සාකච්ඡා අවුරුදු දෙකක් අහලා අවුරුදු දෙකක් මම මේ දෙවනි වැඩසටහන ඇත්තටම මම ගිය මම තින්තරා විතරයි දාන දුන්නා ඕවා විතරයි. නමුත් ඔබතුමාම හම්බ වුණා. නමුත් මට අපි ඔක්කොම ඒ විදිහට පින් කරා. චෛත්‍ය ඇදුවා, ඒව කරා, දන් දුන්නා, කඩින පුණකම් කරා, අලින්ගේ පිට උඩ කඩින චීවර අරන් ගියා. ඒ වගේ වැඩ කරා. එයි ඒවාට අපිට ධර්මයේ කියලා දුන්නේ ඒවනේ. අලි අලිතු අලි පස් දෙනයි බෙල්ලංගිල. අලියගේ පිටේ තමයි අරක ගේන්නේ රන්සිවිගේ. ඒ වගේ මෝඩකම් කරපු අය අපි. නමුත් දැන් අපිට පැහැදිලි මේ තථාගතයන් වහන්සේගේ මේව කරා කියලා අපිට හම්බ වෙන්නේ නැහැ මේ කියන මාර්ගය. ඒ නිසා දැන් කේසර වාසනාවන්ත වුණා. කේසර සියුම්ම ග්‍රහණය කරගෙන යන්න ගමනක් තියෙනවා. ඒ ගමන ගියොත් කේසර මේ නියත සම්බෝධි පරායනය කියන ඒ කියන්නේ නියත අනිවාර්යෙන්ම නතේ බව හතක් ඇතුළත මේ සංසාර ගමන නිමා කරනවා. එතන මේක නිමා කරන්න ඔය කියන ප්‍රායෝගික දේවල් නෙමෙයි කළ යුත්තේ සචිත්ත පරියෝධපණං කියන සිත දමණය කර ගැනීමයි. සිත දමණය කර ගැනීමට නුඹට හොයාගන්න වෙනවා සිත දමණයෙන් මිදිච්ච ආකාරය. සිත දමණයෙන් මිදුනේ නුඹ පටිච්චසමුප්පාද න්‍යාය ධර්මයේ දන්නේ නැති නිසා. ඒතර පටිච්චසමුප්පාද න්‍යාය ධර්මයේ තුල නුඹ ලෝකය සම්මුදේ වන ආකාරයේ දුටු ෂණයෙම නුඹ අර දර්ශනීය පහතබ්බා කියන සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබත පරමාස් කියන තුන් සංයෝජන ධර්ම නුඹගේ කැටනවා. නුඹ ආර්ය මාර්ගයට පිවිසෙනවා. සම්මා දිට්ඨියට පත් වෙනවා කියන එක තමයි මේ ඥාමිනිය අම්මලා දැන් ඔක්කොම කිව්වේ. ඒ නිසා කලබල වෙන්න එපා. නුඹ තාම වයස තියෙනවා, තරුණ ළමෙක්. ඒක නිසා මේක ග්‍රහණය කරගන්න. හැබැයි මේකට ફોකස් එකක් තියෙන්න ඕන. අඩු වශයෙන් මේ ඉරිදා කරන සාකච්ඡාව බදාදා කරන සාකච්ඡා දෙකක් තියෙනවා අපේ. මේ සාකච්ඡා දෙකට අහුම්කම් දෙන්න ඕන. අහුම්කම් දෙනවට අමතරව මට මෑතකදී තේරිච්ච දෙයක් තමයි සරත් අයියා මේ සම්මුඛ වීම හරි වැදගත්. මේ මෙවැනි මේ ඉලෙක්ට්‍රොනිකලි සිස්ටම් වලට වඩා. නමුත් මේවා ඉලෙක්ට්‍රොනිකලි සිස්ටම් උනත් Zoom එක වගේ එකක් හොඳයි. මේක ධර්ම ශ්‍රවණයක් විතරක් නෙවෙයිනේ. මෙතන ධර්ම සාකච්ඡාවක්. ඒක නිසා අර පුද්ගලයා ලයිව් නැතත් නුඹට යමක් ප්‍රශ්න කොට ක්ලියර් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒස අඩුගානේ මේවාට අපි ඒ වෙලාවටම ඒ ක්වෙස්චන් එක තේරෙන්නේ නැති එක්කෙනෙකුට මල්ලිගේ Zoom එක ඔන් කරලා මේ කතා කරන එකනත් ඔන් කරන්න කිව්වොත් එහෙම ඒකෙත් වටිනාකමක් තියෙනවා හිතන්නේ. අපිට එහෙම කරන්න පුළුවන්. ඊට අමතරව අපි මොංගලන්ට චාමිනි අම්මා මේ අපේ පරණ තියෙන සාකච්ඡා එකිනෙක ඒවා අර රූපසටහන් එක්කම අපි මේවට ඉදිරි විශේෂම කේසර්ල වගේ අය ගොඩ දාගන්න ඕන. අපි කොහොම හරි මේක නවංශව අහංකාරකමක් නැති උද්දච්චයක් නැති මාන්නයක් නැති චරිතනේ ඒ කේසර්ලට මේ පින තියෙනවා. ඒක නිසා දැන් අපිට අමිලලා වගේ බුද්ධිමත් ළමයි
මේකට ක්‍රමානුකූලව සම්බන්ධලා ඒ වගේම ඉන්න අහංකාර අය. ඒ අහංකාරයට මේ ධර්මය අබහුවේයි. ඒක නිව ඒගොල්ලන්ගේ නිවන වහලා ඉවරයි. ඉතින් අපිට නිහතමානීකම ඒවා හරිම වැදගත් වුණා. දැන් අපිට අලුතින් සම්බන්ධ වුණ රොෂාන්ලා, ක්‍රිෂාන්තලා දැන් මේගොල්ලෝ දැන් මේක මේගොල්ලන්ට පෙනෙන්න පටන් අරන් තියෙනවා. මේක දැන් බලන්න අද අපි කතා කරපු සූත්‍රය කේසර මට ගලපන්න පුළුවන් සූත්‍ර වුණනම් 500යි 600යි. එයි මේ ඔක්කොම එකම පොයින්ට් එකකට ධම්මචක්කපවත්තන සූත්‍රය සම්බන්ධ කරා. අපිට පුළුවන් ඒකට දැන් සම්බන්ධ වුණා සබ්බාසෝ සූත්‍රය. ඊට පස්සේ යෝනිසෝ මානසිකාර සූත්‍ර. මේ සියල්ල මේකට සම්බන්ධ කරතේ. ඒක සම්බන්ධ කරලා ගලපන්න පුළුවන් වෙන්නේ ඇයි? ඒ තථාගත දේශනාව සමග හරියට ඒක ගැලපෙන නිසා. හැබැයි මේකට ගෙනල්ලා ගැව්වොත් මොකක් හරි අටුවාවක් හරි කොහේ හරි තියෙන අභිධර්මයක කැලලක් හරි ගැලපෙන්නේ නැහැ. ඒකෙන් තේරෙන්නේ මේ සූත්‍රය දේශනා කරලා තියෙන්නේ අපි වගේ කාමභෝගී ජීවිත ගත කරපු පිණිසුන්ට. ඒක නිසා මේ තථාගතයන් වහන්සේ වසර 47ක් පුරා ගමක් ගානේ ඇවිදැවිලා මේ දේශනා කරපු ඒ සීමුක දේශනා එකිනෙකට සම්බන්ධ කරන්න පුළුවන් හරිම පහසුයි. ඒවා එකක්වත් ගැටුම් නැහැ. ඒවා තුර පරස්පර නැහැ කියන එකයි මට කියන්න තියෙන උගලන්. ඒක නිසා උගලට මේ ග්‍රහණය කරගන්න පුළුවන්. අපි දවසක කේසරලට වෙනම මේ මම මේ වෙලාවක අපේ සරත් අයියලා ඉන්න තැනට හරි ගෙනල්ලා අපි දවසක වගේ අපි අර සෙෂන් එකක් අර රූප සංකේතික දාලා කරමුකෝ. නංගි තව වැඩක් තියෙන්නේ මේ වගේ ඇට නංගි දන්නවනේ ඔය පරණ උපුල් මහත්තයාගේ සාකච්ඡා අර අර චක්‍රයක් තියෙන එකත් අර රෝදේ තියෙන එකත් එක්ක ටිකක් අරින්ට ඉස්සම කියවන්න බලන්න. අපිත් ඕවා කියවලන පටන් ගත්තේ. ඔව් ඔව් ඒ ටික මාරින්ට අර ඔව් මං දාන්නම් රූප එකට. අපිත් ඉස්සලා හරි ඔතමයි. ඔව් ඒක තමයි. අර රූපේ අඳුරක් ඒ අර අලියා එහෙම තියෙන එක ඒ ටික දාලා ඒ ටික සාකච්ඡාවක් එක්ක අරලා අර අන්තිම එක චක්‍රය කොහොමද ඔතනින් ගැලවිලා යන්නේ කියලා නාම රූප. ඔව් ඔව් ඒ පහ හරියටම ඕකේ. මම හිතන්නේ තව දෙයක් තමයි මේ ඔක දවසේ මොනවාද දෙයක් එක දැනගත්තා නම් මොනවක් කරේ අවබෝධයක් ගන්න ඒක මේ ඊළඟේ කේනන් හරිය ප්‍රැක්ටිස් කරන්න ඕනේ භාවිත ඔව්ලිගත කරනවා කියන එක. මේ දැන් ඒ කියන්නේ නැත්නම් අදත් අහලා ඊළඟ දවසේ අවබෝධයක් දෙයි. දැන් අමිල කිව්වා වගේ ඒක තමන් රූප සටහන් හරි ඇඳගෙන ඒවා ක්‍රොස් එකිනෙකට අර අපි කියන්නේ ඒ දවස්වල මොනවද කියන්නේ ඒකට කියන්න කොහොමද ඒවා එකිනෙකට සම්බන්ධ ෂෝට් නෝට්ස් ගහලා බලලා ඒවට අවබෝධ වෙන්නේ නැති තැන් හයිලයිට් කරලා ඊළඟ දවසේ ෂෝට් නෝට් එක අරගෙන කතා කරලා. දැන් මට මතකයි අපිට ඒ ඇමරිකාවේ සම්බන්ධ වෙලා හිටියා ගාමිණී කියලා මහත්මේ පුදුමාකාර විදියට ඒ විදිහට ෂෝට් නෝට් ගහගෙන ඒ සතියම යා ඒ වෙනුවෙන් මහන්සි වෙලා ඒකේ යට පැහැදිලි තැන් එයා ක්ලියර් කරගන්නවා. ඉතින් ඒ වගේ මේවා එවැනි බුද්ධියෙන් විසඳාගත යුතු දහමක් මේක. සාදු සාදු කියන දේ සාදු කියන දහමක් නෙමෙයි. ඔයක දවස් නැත්නම් අද දැන් 9:00 10:00 මේක ඉවර කරපස්සේ ඉවරලා ඊළඟ දවසේ බදාදාට සම්බන්ධලාට මතක් වුණාට වැඩක් වෙන්නේ නැහැ. වැඩක් ඒක තමයි අමිල මේකේ වැඩක් නැහැ. වැඩක් වෙන්නේ නැහැ නෙමෙයි. වැඩක් වෙනවා නමුත් කාලය යනවා. කාලයන ග්‍රහණය වෙන ප්‍රමාණය අඩු වෙන නිසා මිල මේවා සිඹ බව නිසා අනිත් එක හොඟාස්සය බදාදට එන්නේ නැහැ. ඉරිදට විතරක් කෙනා ඉන්නවා. එතකොටත් මේ කාලේ නිකන් මේ ගෙවිලා යනවා. ඉගෙන ගන්න දෙයක් නැහැ. අවබෝධ කරගන්න දෙයක් නැහැ. මේකට මේ ධර්මයේ තියෙන ගැඹුර තේරිලා නැහැනේ. ඒ වගේම සංසාර බය තේරිලත් නැහැනේ ජාමිනිය. නෑ සංසාර බය තේරිලා නැහැ ඒකයි. ඒ කියන්නේ ඒක නිසානේ මේ ඕක මාසයක් ඔය දැන් මාසයකට සැරයක් ඕකට ආවොත් ඇති. ඇයි ඒගොල්ලන්ගේ ජීවිතවල ඒගොල්ලන් මූලිකත්වෙ දීලා තියෙන්නේ මේ භෞතික දේවල් වලට යමිනිය අම්මා. ඔව්. ඒකට අපිට දොස් කියන්න බෑ. මොකද ඒ අය ජීවිතේ දැකපු විදිය. ඒ අය ජීවිතේ දැකපු විදිය. උපුල් මහත්මයා අවසරයි. මේ මම රොෂාන්. චාමිනියම්ම පුංචි යෝජනාවක් කරන්න මං
නෙවෙමේ අද දැන් අර රූපසටහන් යොදනකොට චාමිනී අම්මා දැන් උපුල් මහත්තයාගේ දේශනාව අපි හිතමු යම්කිසි දවසක පටිගත කරපු දේශනාවක් කියලා ඒ දේශනාවට අදාළ රූපසටහන සටහන් ටික ඒ පිළිවෙලට යොමු කරා නම් තවත් හොඳයි ඒක තමයි ඔව් සරත් මහත්තයා දැන් කිව්වේ ඒකම තමයි ඔව් මම එහෙම කරන්න පුතා හොඳයි චාමිනී අම්මා ඒක හොඳයි ඔව් තෙරුවන් සරණයි පුතා දාලා බලන්න පුළුවන් ඕනම රේඩියෝ රෙකෝඩින් සෙන්ටර් එකකට මට මේක සීඩී එකට රයිට් කරලා දෙන්න කිව්වොත් ඒක එංගල කම්පියුටර් එකට අරගෙන කම්පියුටර් එකෙන් එවලෙම රයිට් කරලා දෙනවා දැන් අපිකම මල්ලිකාට ඕන කියලා අද දේශනාව මල්ලිකා ෆෝන් එකේ අරගෙන යනවා ජාමිනී අම්ම දෙනවනේ අපිට ඒ YouTube එකේ එක ගිහලා දුන්නම ඒ රෙකෝඩ් බාර් එකට ඒ YouTube එකේ එක යාගේ කම්පියුටර් එකට අප්ලෝඩ් කරගන්නවා අප්ලෝඩ් කරලා ඉවරලා CD එකට ලියලා දෙන්නකොහම එවන දෙනවනේ හායි එහෙම කරා හොඳයි මොකද අපිට තව තවත් අයට දෙන්න පුළුවන් මේ CD එක අහන්න අහලා දැන් YouTube එකෙන් අහන්න කිව්වට මේ හුඟක් අය අහන්නේ නැහැ මම ගොඩක් මගේ හොඳ අදහසක් මේකේ ප්‍රශ්න තියෙන්නේ චාමිනී නංගි මේ අදල ගන්නවා වෙන එකකින් ඒ වෙලාවට අවශ්‍ය දෙයක් තමයි වෙන ඩොකියුමන්ට් එකකින් අදල ගන්න ඒ සම්පූර්ණ ඩොකියුමන්ට් එකෙම එන්නේ නැහැ ඒ හින්දා ඒව ටිකක් සිලෙක්ට් කර ගන්න ඕනේ හරි you take it from the library no you take it from the library එකෙන් අරගෙන ගන්න ඒ හින්දා ඒකත් ඉන්සර්ට් කරන්න ඕනේ ඒ මේ මේකටම ඒ සාකච්ඡාවට. එතකොට තමයි ඒක වැටෙන්නේ. නෑ සරත් අයියා. දැන් අපේ YouTube එකේ දානේ ඔතෙන් දැන් අද එකේ අපි දැම්මනේ සූත්‍රෙත් එක්කනේ. ඒක එම් පිටින්ම නේ යන්නේ YouTube එකේ. ඒතර ඒක ඩවුන්ලෝඩ් කරලා ඔය තමයි ටයිටල් එක. ටයිටල් එකම සම්පූර්ණ කොපි වෙනවා. ඒක සම්පූර්ණ කොපි වෙනවා. හැබැයි අර ඒක සම්පූර්ණ රයිට් වෙනකොට රූපේ මෙනකොට අර අර තියෙනවනේ එක එක රූප තියෙනනේ මල්ලී එයා ලයිබ්‍රරියකින් අරගෙන ඒක පෙන්නන්නේ ඒ ලයිබ්‍රරියකින් අරගෙන ඒක පෙන්නන්නේ ඒ ලයිබ්‍රරිය එකෙන් මේකට සාකච්ඡාවට ඉන්ක්ලූඩ් කරනවා ඒ ඔටෝමැටිකලි ඇවිල්ලා තියෙනවා සරත් අයියා ඇවිල්ලා තියෙනවා ශාමිනී ලයිබ්‍රරියකින් අප්ලෝඩ් කරන පේනකොට ඒ ටික එහෙමම රයිට් වෙනවා සරත් අයියා මේ සීඩී එකේ ඔව් මම හිතන්නේ පුළුවන් මේ කවුද සරත් මහත්තයා කියන අර වීඩියෝ එකේ නමක් නැහැ වීඩියෝ එකට හැමදාම තියෙන එකම අර මේ පුතු මේ රූපේ විතරයි තියෙන්නේ කියලා. දැන් අපි හිතමු අද සම්මාදිට්ඨිය ගැන කතා කරා කියලා රූපේ තියෙන්න ඕනේ එක්ක අර ලෝගෝ එක පොඩි පැත්තකින් කොහෙර එක පැත්තකින් දකුණු අත පැත්තෙන් අර අනිත් පැත්තෙන් වැඩි කොටස තියෙනවා. අද කතා කරේ යෝනිසෝ මනසිකාරය නම් මේ මාතේ යෝනිසෝ මනසිකාරය. අපි එදා කතා කරේ මඤ්ඤණාව නම් මඤ්ඤණාව කියන එක ඇටෙන්න තියෙනවා. මඤ්ඤණාව ගැන ඒ ටයිටල් එක තියෙන එක පාට යටි තාලේ තියෙන එකම සබ්ජෙක්ට් එක එකම දේ දාලා තියෙනවා ඔව් ඒක ටයිටල් එක යනකොට අමාරුයි දැන් කෙනෙකුට මඤ්ඤණාව ගැන හොයන කෙනෙක් ඉන්නවා නම් එයාට අගල මඤ්ඤණාව කියලා සර්ච් කරනකොට අරග එනකොට අර නමත් එක්කම වැටෙනවා ඔව් නමත් එක්ක වැටෙනවා YouTube එක ඒකට ලේසි නැත්තම් අර හැමදාම අර ලෝගෝ එකත් එක්ක වැටෙනකොට කෙනෙකුට ඒක මේ නෑ ලෝගෝ එක තියෙනවනේ ඒක අපේ ලෝගෝ එක ලෝගෝ එක තියෙනවනේ ඒක සයිඩ් එකෙන් තියෙනවා ටයිටල් එක වෙන්නේ ටයිටල් එක තියෙනවනේ ටයිටල් එක වෙන්නේ ආමේ සුසාකියනි අර මම දාන්නේ මේ නිල් පාට පින්තූරේ ඒක නේද පින්තූරේ ඒක තියෙන්නට කම නැහැ ඒක නැතු ඒක නැතු නෙමෙයි තමයි ඒක නැතු ඒක දකුණුවත පැත්තෙන් දෙන හතරෙන් එකක් වගේ ඔව් හතරෙන් එකක් වගේ උපුල් මහත්තයා දකුණුවත පැත්තෙන් හරි වහකට මම ඒක කියලා හදාගන්නනේ දමින් හරි මාත් ඒක තමයි අපිට පේන්න දාන්න කියලා කියන්නේ ඔව් thumbnail එක හදලා දෙන්නකොත් ඒ හදන කෙනා දන්නවා ඉතින් එයා හැබැයි
මේකේ වටිනාකම තියෙනන්නේ සමහර අර සාකච්ඡාවල අපි ඒක අදලා ගන්නවා ලයිබ්‍රරි එකෙන් ඇවිල්ලා ඉන්සර්ට් කරනවා ඒ සාකච්ඡාවට. නමුත් ඒ particular thing doesn't get recorded. ඒක තැනක තියෙන රෙකෝඩ් වෙලා. මම අමිලේ ඒක රෙකෝඩ් වෙනව නේද අමිලේ? ඔව් ඒ කියන්නේ මාතෘකාවේ ඒ කියන තමයි යෝනිසෝමනසිකාරය ගැන කතා කරා නම් ඒක යෝනිසෝමනසිකාරය කියනවා සර්ච් කරොත් අමිල නෑ මම කියන්නේ අමිල දැන් අද කතා කරනකොට චාන්දාල සූත්‍රය අම්මා ගත්තා කියමුකෝ සූත්‍රය ගත්ත කියලා ඒක ඒ සිස්ටම් එක ඇතුලේ රෙකෝඩ් වෙලා ඉවරයිනේ ඔව් තියෙනවා ඒක තියෙනවා ඒක තියෙනවා අමිලගේ පුතා කියන්නේ අර පටන් ගන්නකොට මුතුල් මහත්තයා අර මුල ෆයිල් එක දාන්න කියලා භාවිත බහුලේ ගත කියන ගැන මම තායක් එකතු කරන්නේ තමයි මගේ උදේ නැගිට ගමන් මේ කාරණා ඔලුවට එන්න ඕනේ මේ කාරණා ඔලුවට එන්න මට ඒක කියන්න ඕන මේක ආශ්‍රවයක් හැටියට තැම්පත් වෙන්න ඕන අමිල ඇතුලේ හරි ඔව් හරි එතක ඒකත් එක තමයි ඊට පස්සේ ඊළඟ පැයේ ඔහොමම ටික ටික එක වැඩි වෙන දවසේ පුරා අර නැත්තම් ආ ඊළඟ පදාසයි මතක් වෙන්නේ මේ મેસેජ් එක එනකොට හරි දරෝසර් නේ යනවා සම්පත තව ගැටලු තියෙනවද මේ එරංග පුතාට එහෙම ගැටලු තියෙනව නම් ඉදිරිපත් කරන්න පුතා ආ නෑ කමිය අම්මා පැහැදිලි ගැටලුවක් නෑ ආ නිලංක දුවට පැහැදිලි චාමිණි අම්මා පැහැදිලි අහගෙන ඉන්න ටිකක් ගැඹුරුයි අර කාරණා ටිකක් තියෙනවා නමුත් බොම් පැහැදිලි බොම් පින්චාමිණි අම්මා හබයි දුව ලතක්කි කල්යාණි අක්කලා අහගෙන ඉන්නවා අහගෙන ඉන්නවා නංගි අහගෙන ඉන්නවා හබයි හොඳ සාකච්ඡාවක් අහගෙන ඉන්න මේක තව පාර දෙපාර තුන් පාර බලන්න හොඳයි ශාන්ත පුතාලට එහෙම තෙරුවන් සර්. තෙරුවන් සර්. තෙරුවන් සර්ණා ඇත්තරම මම අහගෙන හිටියේ උපුල් මහත්මයා මේ ඇත්තරම ගොඩක් අපි මේ ඉන්න පිරිස ගොඩක් පින්වන්තයි කියලා කියන්න ඕනේ. මොකද මේ යෝනිසෝ මනසිකාරයේ අර ආකාමනි අම්මා කිව්වා වගේ අපි අහලා තියෙන ස්වාමින් වහන්සේලාගෙන් යෝනිසෝ මනසිකාරය කියන්නේ නිකන් වචනේ පරිසමෝක්තයෙන්ම නුවණින් මෙනෙහි කිරීම කියන වචනේ විතරයි අහලා තියෙන්නේ. නුවණින් මෙනෙහි කිරීම කියන වචනේ කියලා වචනේ කියලා ඒක ස්කිප් කරන් යනවා. යෝනිසෝ මනසිකාරය යනු නුවණින් මෙනෙහි කිරීම කියන පදණයි මම හිතන්නේ. හරිද? එතකොට මේ නුවණ මොකද්ද කියලා දින්නේ නැහැ. ඒකයි. මොකද නුවණ මොකද්ද කියලා දැනගත්තා. නැහැ ඒක තමයි මේ මම කිව්වේ මෙතන ඉන්න කට්ටිය හරිම වාසනාවන්තයි හරිම පිංවන්තයි මොකද මේ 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 වචනය තුල කොච්චර ගැඹුරු දෙයක් තියෙනවද කියන එක අපි දැන් තේරුම් ගන්න ඕනේ යුනිසෝ මාත්‍රිකාවෙන් ටික වචනෙට කියන්න බෑ ප්‍රබෝස්තනයක් පැහැදිලිවම ඉතින් මේක උපුල් මහත්තයාට ගොඩක් පිං ඇත්තටම මේ අපිට මේ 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 වගේ මේ අර වචන අරගෙන අපිට ප්‍රබවස්ථානේ දෙකීමෙන් හට ගන්න නුවණ කිව්වොත් හරි දුපුල් මහත්තයා හරි හරි තමයි හරි ඉතින් උපුල් මහත්තයා අතරම ගොඩක් පිං ඔබතුමාට මට මම මේ ඉස්සෙල්ලත් මේක අහලා තියෙනවා නමුත් මේ අහන්න ආන්න මේක තව තව තමන්ගේ ඒ දැනුම මේ වර්ධනය වෙනවා අර අමිල මල්ලි හොඳ කතාවක් කිව්වා මේ කේසරටත් කියන්න ඕනේ කේසර අපේ හොඳ හිතවතෙක් අපිට එදා හම්බුණා මේ මොකද කේසර අපිත් මුල් කාලේ ඔය වගේ තමයි මේ ඔබතුමා වගේ තමයි අපිත් ඔය වගේ ප්‍රශ්න ඇහුවා ඇත්තටම දැන් තුමාත් අපිට තේරෙනවා අපි යම් කිසි දෙයක් අවබෝධයක් තියනවා කියලා චාමිණි අම්මා ඔබ දෙපළට ගොඩක් පිං මොකද ඒ ධර්ම තුල තමයි අපිත් හිටියේ ඉස්සර ඉතින් දැන් ඒක ඔබතුමාට මේ පිං දෙන්න ඕනේ අපිත් ඒකින් දැන් මිදලා මේ අවබෝධය කරා යනවා ඉතින් ඉන්න හැමෝටම මේ මම ඉල්ලීමක් කරනවා මේක ඇත්තටම මේ සාකච්ඡාව තුළ ඉන්න මේක මෙනෙහි කරන්න මේක තුළ ජීවත් වෙන්න මොකද අමිල කිව්වා වගේ මේක අදහලා ලබන බදාදට
මේක ඉඩියොත් හරියන්නේ නැහැ මේක ප්‍රැක්ටිස් කරන්න ඕන. ඉතින් අපි ඔක්කොමලා මේ මාර්ගය තුල ගිහිල්ලා මේ තුම මාමා නිවන් සම්පත්තිය ලබා ගන්න සියලු දෙනාටම මේක වාසනාව වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. සාදු. මටත් හිතෙන්නේ අපි කේසරව ටිකක් අවධානය යොමු කරන හැමෝම වගේ උදව් කරමින් උපුල් මහත්තයාගේ ප්‍රධාන මන් දවස් නම් දවසක අපි මේ චාට් එක මම අර මම යොමු කරන්නම් නේද ඔය අපි බැංකි බෝඩ් එකක් අරගෙන ඒ ටික පාදලා දෙන්න පුළුවන් ඔව් එතන ඉන්නේ කේසර තමයි ඉතින් අලුතෙන් සම්බන්ධ වෙච්ච කෙනෙකුට ඉන්නේ අපි කරලා අපි ආගෙන ගමු ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා කේසර පුතා එහෙනම් අපි අපි සාකච්ඡා අවසන් කරනවා උපුල් මහත්තයා සම ඔව් නතර කරමු සම්ම හොඳයි අපි දෙවියන්ට පින් දීලා සාකච්ඡාව අවසන් කරමු මල්ලිකා මහත්මිය පුණ්‍යානුමෝදනාව කරන්න ලෑස්ති වෙන්න හරි හරි සාදු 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 ආකාසට්ටා චබුම්මට්ටා දේවානාගා මහිත්තිකා පුඤ්ඤන්තං අනුමෝදිතා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ටා චබුම්මට්ටා දේවානාගා මහිත්තිකා පුඤ්ඤන්තං අනුමෝදිතා චිරං රක්ඛන්තු සාසනං ආකාසට්ටා චබුම්මට්ටා දේවානාගා මහිත්තිකා පුඤ්ඤන්තං අනුමෝදිතා චිරං රක්ඛන්තු මං පරන්ති සාදු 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 මල්ලිකා මහත්මිය පුණ්‍යානුමෝදනා සිදු කරන්න හරි මැතිතුමෝ උපුල් මැතිතුමා ශාමින්නි මැතිණිය ඇතුළු මේ අපි නියම මාර්ගයට ගන්නා මේ ධම් සභා මණ්ඩපයේ ඉන්න සියලුම දෙනාගේ අවසරයි අද දින විතරක් නෙමේ හැමදාම දිනෙන් දින මේ සාකච්ඡා අහනකොට අපිට ඇතිවන ප්‍රීතිය කියලා නිම කරන්න වචන නැහැ. ඉතින් ඇත්තටම සන්තෝෂයි මේ මෙවැනි කණ්ඩායමක් හරි මේ සත්‍ය සොයාගෙන යාමට ඉදිරිපත් වීම ගැන. ගොඩක් වෙලාවට මම ගොඩක් දිනකට කියනවා මේක මේ විදිහට මගේ හොඳම යාළුවෙක්. ඉතාලම මොලේ තියෙන යාළුවෙක් චන්ද්‍ර කියලා ආවා. නමුත් එයා කියන එකම දේ කියනවා කියලා. මම කිව්වා එකම දේ නෙමෙයි ඔයා දවසක් අහලා ඒ දේම ආය වෙලාවක් අහන්න බලන්න ඔයාට මොකද්ද ඇති වෙන හැඟීම කියන එක. දැන් නම් එයාට මේක ඉවත් වෙච්ච එක මොඩකම කියන වගේ අදහස් ඇවිල්ලා තියෙනවා. මම කිව්වා නෑ ආය ඔයා ලැජ්ජ වෙන්න එපා. අපි අපිට මේ සසර ගමන කිටි කර ගන්න ඕන නම් අපි නිහතමානී වෙන්න ඕනේ. නිහතමානී වුණ තරමට අපිට මේක මේ අවබෝධ කරගන්න ලිහිසි. මේ දැන් අපි අද අහපු දේශනෙම වුණත් යෝනිසෝ මනසිකාරය කියන එක ඇත්තටම හුඟක් දෙනෙන් දන්නේ නැහැ. අද තමයි අපි වුණත් ඒක අපිට වුණත් හොඳටම පැහැදිලි වුණේ අද තමයි. කියන්නේ මේ චතුරාර්ය සත්‍යයටම සම්බන්ධ වෙලා ආර්ය පුද්ගලයාටම තමයි මේ යෝනිසෝ මනසිකාරය පිටින්නේ කියන එක අපිට අද අවබෝධ වුණා. ඉතින් ඒ ගැන අපි උපුල් මහත්තයට ගොඩක් පින් දෙනවා. ගොඩක් වෙලා ගත නිසා මම කෙටියෙන් අපි මේ පින් අනුමෝදනාව අවසන් කරනවා. සියලු දිනාටම අපිට ඉතා ඉක්මනින්ම මේ සත්‍ය අවබෝධය ලැබිලා නිවන් මඟටම පිවිසෙන්නට අපේ ධම් සභා මණ්ඩපයේ ඉන්න සියලු දෙනාටම ආශිර්වාද කරමු. උපුල් මහත්තයට තව තවත් මෙවැනි ධර්ම දේශනා පවත්වන්න ඇත්තම බලනකොට මට අදත් හිතෙන කුච්චර මහන්සියක් ගන්නවාද මේ එකම දේ පැහැදිලි කරන්න. නමුත් එකම දේ පැහැදිලි කිරීමේදී එතුමා තවත් ඒකට උපසර්ග යොදමින් ඒකේ වටිනාකම පෙන්නමින් ඒක අවබෝධම කරලා තමයි ඒකට වචන වලින් කියන්න බැහැ එතුමාගේ දක්ෂතාවය. නමුත් අපි එතුමාට පින් අනුමෝදන් කරනවා නමස්කාර පූර්වක. අපේ කල්යාණ මිත්‍රෙක් අපිට හම් වෙච්ච. ඉතින් ඔබ සියලු දෙනාම සාමිනි නැතිනිය ශ්‍රියානි නැතිනිය ඒ සියලු දෙනාම අපේ කල්යාණ මිත්‍ර විදිහට සලකමින් නමස්කාර පූර්වක ස්තුති කරමින් මගේ කතාව අවසන් කරනවා. ඔබ සියලු දෙනාටම තුන්වන්ගේ සරණයි. නිවන් සුවත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සාදු සාදු සාදු.